நவம்பர் மாதம் 10ஆம் தேதி 2019ஆம் ஆண்டு ஆராதனைக்கு வந்திருக்கிற உங்கள் அனைவரையும் அன்போடு இயேசுவின் நாமத்திலே வாழ்த்தி வரவேற்கிறேன். නොවැම්බර් මාසේ 10 වෙනි දින 2019 දේව මෙහෙට පැමිණ සිටිනා ඔබ සියලු දෙනාම යේසුස් වහන්සේගේ නාමයෙන් පිළිගන්නවා. I welcome you all to the church service on Sunday, the 10th of November, year 2019. And those of you who are joining us live from many parts of the world, welcome. உலகத்தின் பல பாகங்களில் இருந்தும் நேரடியாக கலந்து கொள்கின்றவர்களுக்கும் எங்களது வணக்கங்கள். கர்த்தர் உங்களை ஆசீர்வதிப்பாராக. ලෝකේ බොහෝ ස්ථානවල ඉඳලා අපිත් සමග සජීවීව සම්බන්ධ වන්නා ඔබ සියලු දෙනාත් අපි ආදරෙන් පිළිගන්නවා. 1 யோவான் புத்தகத்தை படித்துக் கொண்டு வருகிறோம். අපි මේ දිනවල 1 යොහන් පොත ඉගෙන ගනිමින් සිටිනවා. We are studying the epistle of the first John. இன்று 22வது பாகம். මේ ඇවිල්ලා 22 වෙනි කොටස. Today part 22 and we are in chapter 2 and verse 28. இரண்டாவது அதிகாரத்திலே 28வது வசனத்தை வாசிக்க போகிறோம். දෙවෙනි පරිච්ඡේදයේ අපි 28 වෙනි පදේ කියවන්න යනවා. நீங்கள் இதுகாரும் நீங்கள் படித்தவற்றை நீங்கள் கொஞ்சம் ஞாபகப்படுத்தி பார்த்து கொண்டால் මෙපමණ කාලයක් ඔබලා ඉගෙනගත්ත දේවල් ඔබ මෙනෙහි කර බැලුවා නම් பிதாவை பற்றி, குமாரனை பற்றி, ரட்சிப்பை பற்றி, கிறிஸ்தவ வாழ்க்கையை பற்றி யோவான் மூலம் பரிசுத்த ஆவியானவர் நிறைய காரியங்களை விளம்பினார். පියාණන් වහන්සේ ගැන, පුත්‍රයාණන් වහන්සේ ගැන, ශුද්ධාත්මයාණන් වහන්සේ ගැන ඒ වගේ තවත් බොහෝ දෑ ඇවිල්ලා යොහාන් විසින් එළිදරව් කරනු ලැබුවා. If we retrospect as to what we have been meditating from the book of first John, we could remember that John, or the Holy Spirit through John, has been teaching us about the Father, the Son, the salvation and the holy life and a lot of things, and the propitiation, the sacrifices of Jesus. இயேசுவினுடைய கிருபாதார பலியை பற்றி நிறைய படித்தோம். යේසුස් වහන්සේගේ ඇවිල්ලා ඒ යාගයේ පිළිබඳව අපි ඉගෙන ගත්තා. இந்த கடந்த சில ஞாயிற்றுக்கிழமைகளில் අපි පසුගිය ඉරු දිනවන් වලදී இந்த கள்ள உபதேசங்களை பற்றி எல்லாம் கூட படித்தோம். ව්‍යාජ ධර්මයන් පිළිබඳ නැත්නම් ව්‍යාජ ගුරුවරු පිළිබඳවත් අපි ඉගෙන ගත්තා. During the recently foregone Sundays, we meditated also upon some heresies. So now we are stepping into verse 28 from the teachings pertaining to the heresies. இப்போ 28வது வசனத்துக்குள்ளே கால் வைக்கும் பொழுது දැන් අපි 28 වෙනි පදයට පා තබන අවස්ථාවේදී கள்ள உபதேசங்களை பற்றின சில எச்சரிக்கைகளை படித்துவிட்டு தான் கால் வைக்கிறோம். මේ ව්‍යාජ ගුරුවරුන් ගැනත් ඒ වගේම ව්‍යාජ උපදේශ ගැනත් ඇවිල්ලා අපි ඉගෙනගෙන තමයි ඇවිල්ලා අපි 28 වෙනි පරිච්ඡේද පදයට ඇවිල්ලා පාද තබන්නේ. கடந்த ஞாயிற்றுக்கிழமை, அதற்கு முதல் ஞாயிற்றுக்கிழமை எல்லாம் கள்ள உபதேசங்களை பற்றி தான் அந்த 26, 27வது வசனங்களிலே பார்த்தோம். அப்படிதானே? ගිය ඉරුදින ඒ වගේම ඊට කලින් ඉරුදින ඇවිල්ලා 27 වෙනි සහ 26 වෙනි පදයන් ගැන අපේ ගැඹුර අපි ඉගෙන ගත්තේ ඇවිල්ලා ව්‍යාජ ධර්මයන් පිළිබඳ. එහෙම නේද? Sunday, last Sunday and the Sunday before last, we were contemplating on the deceivers, the false teachers. Look at verse 26. 26வது வசனம், உங்களை வஞ்சிக்கிறவர்கள். ஞாபகம் இருக்கிறதா? ඔබට මතකද ඇවිල්ලා 26 වෙනි පදේ කතා කරනවා ඇවිල්ලා ඔබලාම රවට්ටන අය කියලා. Verse 26 says, those who deceive you. So we are now finishing talking about those who deceive us. எங்களை வஞ்சிக்கிற கள்ள உபதேசகர்களை குறித்து பேசி முடிக்கிறோம். ඒ කියන්නේ දැන් අපිව රවට්ටන්නා වූ ව්‍යාජ ගුරුවරුන් පිළිබඳව අපි කතා කරලා හමාර කරනවා. இப்போ அடுத்து அந்த 28வது வசனம் எப்படி தொடங்குகிறது என்று பாருங்கள். එතකොට දැන් 28 වෙනි පදේ කොහොමද ආරම්භ වෙන්නේ කියලා බලමු. தமிழிலே இப்படி இருக்க என்று தொடங்குகிறது. සිංහලෙන් කියනවා ඉතින් මාගේ ප්‍රිය දරුවනි. ඉතින් කියලා සිංහලෙන් eating. ඔය මාගේ කතාව ඕනේ. eating இப்படி இருக்க. How does the English start? And what? And now. And now. Yeah. That's what we need. And that's a very correct translation, because the Greek says kai nun. கிரேக்க மொழியிலே kai nun என்று ஆரம்பிக்கிறது. ඒ කිව්වොත් ග්‍රීක භාෂාවෙන් පටන් ගන්න ඇවිල්ලා kai nun කියලා. kai என்றால் kai කියලා කියන්නේ இங்கிலீஷ்ல and என்று சொல்லுகிறோமே, கிட்டத்தட்ட அது மாதிரி தான். ඒ කියන්නේ මේ ඉතින් ඒ කියන්නේ මේ නෑ ඉංග්‍රීසියෙන් and කියලා කියනවානේ. ටිකක් ඒ වගේ අර ග්‍රීක භාෂාවෙන් කයි කියලා කියන එක ටිකක් අර ඉංග්‍රීසියේ and එක වගේ. இப்போ கிரேக்க மொழியிலே கை என்பது கிட்டத்தட்ட அந்த ஆங்கிலத்திலே and என்று வருகிறது அது போல. You know, the Greek
kai is more or less similar to and. But usually a lot of Greek scholars just say and, but it has more. அந்த பொதுவாக கிரேக்க அறிஞர்கள் சொல்வார்கள் அல்லது வேத அறிஞர்கள் சொல்வார்கள், පොදුවෙන් ඇවිල්ලා බයිබල් විද්වතුන් කියනවා அந்த தமிழிலே என்று வருகிறதே துஷாரவும் சுரேஷும், அந்த தான் அந்த கை என்று. අර තුෂාරත් අර සුරේෂුත් කියලා අර කියනවනේ ඒක තමයි අර ග්‍රීක භාෂාවෙන් කයි කියලා ප්‍රකාශ So වෙන්නේ. they usually say it's Tushara and Suresh. Tushara, Kai, Suresh. That's not all that wrong, but that's not all that correct either. அது 100% உண்மையும் அல்ல பொய்யும் அல்ல. ඒක 100%ක් ඇවිල්ලා සත්‍ය වන්නේත් නැහැ, ඒ වගේම බොරුවක් වන්නේත් නැහැ. கை என்றால் கிரேக்க மொழியிலே කයි කියලා කියන්නේ ග්‍රීක භාෂාවෙන් அது கிடக்கட்டும்டி. ඒක එහෙම තිබ්බ දෙන්ඩි. You know, one of the meanings of kai is, now leave that aside. Leave that aside. Okay? விளங்குதா உங்களுக்கு? තේරෙනවද බලන්න? அப்ப இந்த இடத்துல அப்படித்தான் இவர் சொல்லுகிறார். දැන් මේ ස්ථානේ එහෙම තමයි යොහන් කියන්නේ. உங்களை வஞ்சிக்கிறவர்கள், ඔබලාව රවට්ටන අය, ஏமாற்றுகிறவர்கள், ඔබලාව මේ රවට්ටනාය ඔගොල්ලන්ව රවට්ටනාය ඔගොල්ලන්ව එනවා හොඳ ඒවා ඉතින් කියන්න බෑනේ මෙතනද. හරි. விளங்குதா? உங்களை ஏமாத்துறவே, உங்களை வஞ்சிக்கிறவே, உங்களை பொய்க்காரன் ஆக்குறவே, விளங்குதா? என்ன ඔබලාව වංචා කරන අය, ඔබලාව බොරුකාරයන් කරන අය, ඔබලාව රවට්ටන අය, இவற்றையெல்லாம் பற்றி பேசிவிட்டு මේ හැම දෙයක් ගැනම කතා කරලා யோவான் யோசிக்கிறார். යොහන් කල්පනා சரி, කරනවා. அது கிடக்கட்டும், அது கிடக்கட்டும். හරි ඒව තිබ්බදෙන් ඒව තිබ්බදෙන්. And now, you know, having spoken about the deceivers, false teachers, okay, John now says, okay, now leave those things aside. Okay, now leave those aside. Kai, leave that aside. அதை விட்டு ඒක පැත්තකින් තියන්න. ඒක වැඩක් නෑ. ඒක අයින් කරන්න. இப்ப දැන් இப்ப விளங்குதா? දැන් තේරෙනවද? அதை விட்டு ඒ කියන්නේ ඒක පැත්තකින් තියන්න. இப்ப දැන් මේ දැන් நம்ம என்ன செய்யணும்? අපි මොනවද කරන්න ඕනේ? அவனை விட்டு அவன் நாசமா போறேன் போகட்டும். ඒ කියන්නේ ඒක අයින් කරන්න. ඌ විනාශ වෙලා ගියත් කමක් නෑ. ஏமாத்துறவன் ஏமாத்தட்டும். ඒ කියන්නේ රවට්ටන පුද්ගලයා රැවටිලා ගියද? ஏமாத்துக்கிட்டு இருக்கிறவன் ஏமாறட்டும். ඒ කියන්නේ වංචා කරගෙන ඉන්න පුද්ගලයා වංචනික ලෙස වංචා වෙලා ගියද? ஆனா இப்ப දැන් මේ දැන් நீங்க யாரு? ඔබ කවුද? டெக்னியாமோ ஏன் புள்ளகடி. ටෙක්නියාමෝ මාගේ දරුවනේ. John is trying to say, okay, we talked about the deceivers and we talked about those who are deceived, and you know, like the Pied Piper, some people are blowing and some people like rats are following him. So leave those things aside and let's talk about now my children. Technia, பிள்ளைகளே. ටෙක්නියා දරුවනේ. என்ன அதனுடைய அர்த்தம் தெரியுமா? දැන් මේකේ අර්ථය මොකක්ද දන්නවද? ஏன் பிள்ளைக මගේ දරුවන් அந்த மாதிரி அலையாதுன்னு அவருக்கு ஒரு நம்பிக்கை. ඒ කියන්නේ එහෙම වුන් නැවිලා ඒ කියන්නේ එහෙම ඒ කියන්නේ රැවටෙන්නේ නැහැ කියන එක විශ්වාසයක් ඔහුට තියෙනවා. You know, John is expressing a confidence in his children. Kai nun teknia என்ற கிரேக்க மொழியிலே வருகிறது. කයි නුන් ටෙක්නියා කියලා ග්‍රීක භාෂාවෙන් පැමිණෙනවා. அதாவது அது கிடக்கட்டும். ඒ කියන්නේ ඒක එහෙම පැත්තකින් තිබුණදෙන් இப்ப මේ දැන් யாருடி நீங்க எல்லாம்? කවුද ඔබලා ඔක්කොමලම? ஏன் பிள்ளைக, මගේ දරුවන්. ஏன் புள்ள මගේ දරුවා ஏமாறாது, රැවටෙන්නේ නැහැ. ஏன் புள்ள මගේ දරුවා வஞ்சிக்கப்படாது, වංචාවට අහු වෙන්නේ නැහැ. ஏன் புள்ள මගේ දරුවා வாங்கடி நாங்க பேசிக்கிறோம். එන්න අපි කතා කරමු කියලා. நான் யோவான், මම යොහන් நான் உங்களை ஆண்டவருக்குள்ள பெற்றிருக்கிறேன். මම නුබලාව දෙවියන් වහන්සේ තුල වර්ධනය කර තිබෙනවා. நீங்க ஏமாற மாட்டீங்க. නුබලා රැවටෙන්නේ නැහැ. ஏன்னா நீங்க என்னுடைய உபதேசத்துல இருக்கிறீங்க. ඇයි කිව්වොත් නුබලා මගේ ඇවිල්ලා උපදේශ තුල රඳා පවතිනවා. John is expressing a humongous confidence in these people. He's saying, let's stop talking about the deceivers and those who are deceived, but you are my children who I begat in the Lord, and I am John. இவர் என்ன சொல்றாரு? දැන් මොහු මොනවද කියන්නේ? நான் இயேசுவின் சீடன், මම යේසුස් වහන්සේගේ ගෝලයෙක්. நீங்கள் என் சீடர்கள். නුබලා ඇවිල්ලා මගේ ශ්‍රාවකයන්, මගේ ගෝලයන්. He is implying I am a disciple of Jesus and you are my disciples. என்னை இயேசு ஏமாற்றவில்லை. කවදාවත් යේසුස් වහන්සේ මාව රැවටුවේ නැහැ. என்னை இயேசு வஞ்சிக்கவில்லை. යේසුස් වහන්සේ මට කවදාකවත් වංචා කරේ නැහැ. Jesus never deceived me.
Jesus taught the right thing. Of course, there was nobody who performed miracles like Jesus. யாருமே இயேசுவை போல அற்புதம் செய்யவில்லை. ඔව් ඇත්ත. යේසුස් වහන්සේ වගේ කිසිම කෙනෙක් ඇවිල්ලා හාස්කම් කරෙත් නැහැ. ஆனால் இயேசு என்னை வளர்த்தது எப்படி தெரியுமா? யோவான் சொல்லுகிறார். දැන් යොහන් කියනවා ඇවිල්ලා යේසුස් වහන්සේ කොහොමද දන්නවද මාව ගොඩනගවුවේ? அவருடைய அற்புதத்தின் பின்னால் நான் ஓட அவர் என்னை கற்றுக் கொடுக்கவில்லை. උන්වහන්සේගේ හාස්කම් පිටිපස්සේ දුවන්න කියලා උන්වහන්සේ මට උගන්වුවෙත් නැහැ, මට පුරුදු පුහුණු කරෙත් නැහැ. There is no better miracle performer than Jesus, but Jesus did not teach me to come behind his miracles. He taught me to come behind him. அவருடைய அற்புதங்களின் பின்னால் போக அவர் எனக்கு கற்றுக் கொடுக்கவில்லை. යේසුස් වහන්සේ උන්වහන්සේගේ හාස්කම් පිටිපස්ස දුවන්න ඇවිල්ලා මට උගන්වුවේ නැහැ. ஆனால் அவருக்கு பின்னே போவதற்கு எனக்கு கற்றுக் கொடுத்தார். නමුත් උන්වහන්සේ මට උගන්වපු එකම දේ තමයි ඇවිල්ලා උන්වහන්සේ පසුපස ගමන් කරන්න. அவருடைய சீஷனாகிய நான் උන්වහන්සේගේ ගෝලෙක් වන මම உங்களை விசுவாசிகளாய் பார்க்கவில்லை, ඔබලාව ඇදහිලිවන්තයන් ලෙස මම බලන්නේ නැහැ. பக்தர்களாய் பார்க்கவில்லை, භක්තිවන්තයන් ලෙස බලන්නේ නැහැ. என் பின்னே வருகிறவர்களாய் பார்க்கவில்லை, පසුපස ගමන් කරන්න ලෙස මම බලන්නේ නැහැ. என் பிள்ளைகளாய் பார்க்கிறேன். මගේ දරුවන් ලෙස තමා මම බලන්නේ. So John is further implying that you are not treated by me as my followers or as my believers, but as my children. நீங்கள் யார்? නුඹලා කවුද? என் பிள்ளைகள். මගේ දරුවන්. Wow. John is saying you are my children. Now what is a child and a father? ஒரு அப்பனும் பிள்ளையும் என்ன? එක දරුවෙකුයි පියෙකුයි කියලා කියන්නේ කවුද? මොකක්ද ඒ அந்த அப்பனுக்குள்ளே இருந்து தான் அந்த பிள்ளை வருகிறது. ඒ පියාගෙන් තමයි ඇවිල්ලා ඒ දරුවව බිහි වෙන්නේ. The child comes from the father. Okay? அப்போ யோவான் சொல்லுகிறார், එතකොට දැන් යොහන් කියනවා நீங்கள் என் டெக்னியா, என் பிள்ளைகள், නුඹලා මගේ ටෙක්නියා මගේ දරුවන්. ஆவியிலே நான் உங்களை பெற்றேன். ඒ නිසා මම තමා නුඹලව වැදුවේ. You are my spiritual children. I begat you in spirit. And what does he imply? அவர் என்ன சொல்லுகிறார்? ඔව් මොනවද කියන්නේ යොහන් තුමා? நான் பெரிய பெரிய அற்புதம் எல்லாம் பார்த்தேன். මම නිකන් මේ ලොකු ලොකු හාස්කම් දැකලා දෙනවා. நம்ம ஆள் இருக்காரே இயேசு, අපේ එක්කන ඉන්නවනේ ඇවිල්ලා යේසුස් වහන්සේ கடல்ல நடந்தார். මුහුදේ ඇවිද්දා. Now this is what John is implying. My boss, my leader, Jesus, performed humongous miracles. He walked on the sea when it was rough. அந்த நேரத்தில் நான் எங்க இருந்தேன் தெரியுமா? එතකොට මං කොහෙද දන්නවද හිටියේ? நான் டிவிலையும் யூடியூப்லையும் பார்க்கல இயேசு நடந்ததை. මම යේසුස් වහන්සේ ඇවිල්ලා මුහුදේ ඇවිදින එක ටීවී එකේ YouTube එකේ බැලුවේ නෑ. அந்த புயல்ல மாட்டிக்கிட்டு இருந்த போட்ல உயிருக்கு பயந்து கத்தி கொளறிக்கிட்டு இருந்த 12 பேர்ல நானும் ஒருத்தன். අර සැර සුළඟට මාට්ටු වෙලා ඒ බෝට්ටුවේ එහෙම යනකොට ඇවිල්ලා මමත් ඒ ගෝලියොන්ගෙන් ඇවිල්ලා කෑමොර දීලා හිටපු එකෙක් තමයි. I did not see Jesus walk on water on YouTube or Facebook or television. I was one of the 12 who were dying in fear in the middle of that storm when we saw Jesus walking on that turbulent water to us. அந்த புயல் சூறாவளியிலே, ඒ මහත් සැඩ සුළඟ වෙලාවේදී, அந்த சுனாமி அலையிலே, ඒ කුණාටු වගේ සුනාමි රළවල් එද්දී செத்து கொண்டிருந்த எங்களை நோக்கி මැරිලා වගේ හිටියා වූ මරලතෝනි දුන්නා වූ අපිට இயேசு அந்த கடல் மேல் நடந்து வருவதை இந்த 2 கண்களால் கண்டேன். යේසුස් වහන්සේ ඒ මුහුද මත ඇවිදගෙන එන මේ දහස් දෙකින් දැක්කා. அப்படி கண்டவங்கடி நாங்க. එහෙම දැකපු අය තමයි අපි. We saw miracles like that, not on YouTube, not on Facebook, not on WhatsApp. நாங்க வந்து வாட்ஸ்அப்லயும் ஃபேஸ்புக்லயும் யூடியூப்லயும் பார்த்து ஐயோ அப்படின்னு சொன்ன ஆட்கள் கிடையாது. ඒ කියන්නේ අපි ඇවිල්ලා WhatsApp එකෙමුයි Facebook එකෙමුයි YouTube එකෙම බලන්නේ බලන්නකෝ කියලා කියපු අය නෙවෙයි අපි. நேர்ல கண்டோம். අපි සජීවීව දැක්කා. வந்தாரு, ආවා, போட்ல ஏறினாரு, බෝට්ටුවට නැග්ගා. ஆண்டவரே இந்த புயலை நிறுத்தும் அப்படி சொல்றாரு. ස්වාමිනේ මේ සුළඟ නවත්තනු මනව. Jesus came, got into our boat, and he did not pray, "Oh Father, stop the cyclone." அவர் சொன்னார், "Hey, காத்தே நில்லு." ඒ කුණාටුව නැවතියන් කියලා තමයි යේසුස් වහන්සේ අනකරේ කුණාටුවට. அலையே அமைதியாயிரு. රළ නිශ්ශබ්ද වියන් කියලා කිව්වේ.
Jesus commanded the wind to stop. He commanded the waves to stop. கொஞ்சம் கொஞ்சமா காத்து அடங்கல்ல. ටික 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 එහෙම මේ සුළඟ නැවතුනේ නෑ. கொஞ்சம் கொஞ்சமா அலை குறையல. නිකන් මේ ටික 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 රළ එහෙම හිමීට ඇවිල්ලා නැවතිලා ගියේ නෑ. The turbulence did not stop gradually. The waves did not stop gradually. In a moment, in a jiffy, it stopped. அப்படி அவர் சொன்ன உடனே நின்றுச்சு. ඒ කියන්නේ උන්වහන්සේ කියපු සැනින් ක්ෂණයකින් ඒක එහෙම්මම නැවතුණා. அதுதான் நான் கண்ட அற்புதம். ඒවා තමයි අපි දැකපු හාස්කම්. John was saying, கிளேராவுக்கு மட்டும் சந்தோஷம். நல்லா தட்டுமா. கிளேரா உண்மையிலே வித்தராய் சந்தோஷமா இருக்கு நீ சந்தோஷத்தை. தட்டுற. இப்ப இது தட்டுறத பார்த்து கூட மத்தது இன்னும் சொல்றேன் வரல. දැන් මේ මෙයා இன்னும் கொஞ்சம் தட்டுமா. பாப்பா, இன்னும் யார் யார் சேர்ந்து தட்டுவான். You know who was John? யார் யோவான்? කවුද මේ යොහන් කියන්නේ? இயேசு ஆனவர் அற்புதம் செய்ததை அந்த இடத்துல இருந்து பார்த்தவர், அந்த அற்புதத்துல இவருக்கும் பங்கு உண்டு. ඒ කියන්නේ යේසුස් වහන්සේ හාස්කම් කරපු ඒවා ඇවිල්ලා දැසින් දැකපු එක්කන ඇවිල්ලා එයාට ඒකේ පංගුකාරකම තිබෙනවා. Who was John? John was part of those miracles that Jesus performed. He was with Jesus. Okay? He was not taken up by the miracles. He was taken up by the miracle worker Jesus. அவர் அற்புதங்களை பார்த்து அவருக்கு ஆவி ஆத்மா சரீரம் இடம் மாறல. ඔහුට හාස්කම් ඔක්කොම බලලා ඇවිල්ලා ආත්මය ශරීරයේ ප්‍රාණය ඇවිල්ලා තැන් මාරුනේ නෑ. அற்புதம் செய்தவரை பார்த்த பொழுது ஆவி ஆத்மா சரீரம் இடம் மாறியது. හාස්කම් කරපු පුද්ගලයා බලනකොට තමයි ඔහුගේ ආත්මය ශරීරයේ ප්‍රාණය හැමතැනම මාරු වෙන්න පටන් ගත්තේ. இப்போ யோவான் சொல்லுகிறார், දැන් යොහන් කියනවා அந்த நான் ඒ මම உங்களை ஆண்டவருக்குள் பெற்றெடுத்திருக்கிறேன். ඔබලව දෙවියන් වහන්සේ තුල වර්ධනය කර තිබෙනවා. Now John is telling them that me I begat you in the Lord. அப்போ உங்களை நான் அற்புதம் பின்னால ஓட வைப்பனா, அற்புதர் பின்னால ஓட வைப்பனா? ඒ නිසා මම ඔබලව හාස්කම් පස්සේ දුවන්න තියනවාද නැත්නම් ඒ හාස්කම් කරන්න පස්සේ දුවන්න තියනවා? Will I make you run behind the miracles or will I make you run behind the miracle performer? விளங்குதா உங்களுக்கு? තේරුණාද ඔබලාට? அற்புதம் பின்னால ஓடுறவன் හාස්කම් පස්සේ දුවන මිනිසයා இன்னைக்கு அற்புதம் செய்யற பாஸ்டர் பின்னால ஓடுவான். අද හාස්කම් කරන ඒ පාස්ටර් පස්සේ දුවනවා. You know, those who run behind miracles will run behind pastors who are performing miracles today. திடீர்னு பார்த்தா இன்னொரு மந்திரவாதி வந்திருப்பான். එක පාට බලපුවාම ඔන්න තවත් එක මේ මන්ත්‍රකාරයෙක් ඇවිල්ලා ඉන්නවා. ஒரு சாய் பாபா வருவார். එක පාට ඔන්න දැන් සායි බාබා එනවා. தலைமுடியில இருந்து வாட்ச் எடுப்பார். මේ කොණ්ඩේ ඉඳලා ඇවිල්ලා එක ඔරලෝසුවක් ගන්නවා. விளங்குதா? தலைமுடியில இருந்து விபூதி எடுத்து கொடுப்பார். හිටපු ගමන් ඇවිල්ලා අර මේ ඔළුවේ ඉඳලා ඇවිල්ලා අර විභූதி අර නළලේ ගන්න විභූதி ගන්නවා. இப்படி ரோசாப்பூ எடுத்து கொடுப்பார். හිටපු ගමන් මේ මැරගෙන රෝස මලක් කරන් දෙනවා. இத பார்த்தோன்னே මේක බලපු ගමන් நம்ம பாஸ்டரை விட இந்த அற்புதம் நல்லா இருக்கிறேன்னா அது பின்னால ஓடுவான். අපේ පාස්ටර්ට වැඩිය මේ හාස්කම හොඳයි කියලා ඒ හාස්කම පස්සේ දුවන්න Then යනවා. will come some miracle performer like Sai Baba who will bring wrist watches from the hair and flower from nowhere. Wow, look at the rhyme. Watch from the hair and flower from nowhere. Wow. And then these people who are running behind the pastors will divert and go behind the Sai Baba. Sai Baba முடிஞ்ச பிறகு සහයි බාබාගේ කතාව යොරුන ගමන් இன்னும் யாராவது எகிப்திய மந்திரவாதி வந்து கோலை போடுவான், அது பாம்பாகும். ඊට පස්සේ කොහේ හරි ඊජිප්තු මන්ත්‍රකාරයෙක් ඇවිල්ලා සරමිටියක් දානවා ඒක ණයෙක් වෙනවා. அது பின்னால ஓடுவான். ඊට පස්සේ ආයෙ ඒක පස්සේ දුවන්න පටන් ගන්නවා. Then when the episode of Sai Baba comes to an end, an Egyptian sorcerer would come and throw the staff which will become a serpent and they'll run behind that. So அந்த அற்புதம் பின்னால போறவன் என்ன பண்ணுவான்? ඒ නිසා මේ හාස්කම් පස්සේ දුවන මිනිසයා මොනවද කරන්නේ? கொழும்புல அற்புதம் நடக்குதுன்னு அங்க ஓடுவான். කොළඹ හාස්කම් වෙනවා කියලා එහෙට දුවනවා. இப்ப அங்க கொஞ்சம் குறைஞ்சிருச்சான், இப்ப ரத்னபுர பக்கம் நடக்குதான். දැන් ඒ කොළඹ පොඩ්ඩක් අඩුවිලි දැන් රත්නපුරේ පැත්තේ වෙනවලු. ரத்னபுரைக்கு ஓடுவான். ඊට පස්සේ දැන් රත්නපුරේට දුවනවා. கேரளாவுல ஓடுதாமே அற்புதம். මේ කේරළාවල යනවලු හාස්කම්. டிக்கெட் வாங்கிட்டு அங்க போவான். ඊට පස්සේ ටිකට් අරගෙන එහෙ යනවා. இப்படி அற்புதம் எங்க நடக்குதோ எல்லாத்தையும் தேடி போவான். ඒ නිසා මේ හාස්කම් කොහේ කොහෙද සිද්ධ වෙන්නේ ඔය ඔක්කොමලාම හොයාගෙන යනවා. So those who run behind miracles will go to Colombo when they learn that somebody is there performing miracles. And then later on
somebody else would perform miracles in Ratnapura, and they will start going to Ratnapura. And then they will hear that there is a greater miracle worker in Kerala, India. So they'll go to India. So they will go behind miracles because they are attracted to miracles. இப்படி அற்புதங்களின் பின்னால் ஓடுவார்கள். මේ වගේ හාස්කම් පස්සේ ඇවිල්ලා වශී වෙලා දුවනවා. அப்போ யோவான் சொல்றார், දැන් යොහාන් තුමා කියනවා நான் பார்க்காத அற்புதமாடி நீங்க பார்த்துட்டீங்க. මම දැකපු නැති හාස්කම්ද ඔබලා දැකලා තියෙන්නේ. So John is implying, have you seen miracles that I have seen? Wow, நாயின்ங்கற ஊருக்கு போனோம். நாயின். அப்படி ஒரு ஊர் இருந்துச்சு. நாயின் කියන ගමට ගියා. அந்த ஊரு நீ பார்த்துருக்கிற, இப்ப மறந்துட்டு பேசுற போல. நாயின் ஊர்ல செத்து போன புள்ளைய நம்ம கண்ணு முன்னாலேயே உயிரோட எழுப்பினார். இன்னொரு ඇවිල්ලා ඒ මැරිලා ගියා ඔය දරුවා ඇවිල්ලා අපේ දැස් ඉදිරියේ තමයි ඇවිල්ලා නැවත නැගිට්ටුවා ඔය. You know, we went to the town of Nain where Jesus brought back to life a dead guy. இன்னொரு இடத்துக்கு போனா ஒரு சின்ன புள்ள செத்து போயிருந்துச்சு. දැන් තව තැනකට ගියාම තව එක කුඩා දරුවෙක් ඇවිල්ලා මැරලා හිටියා. You know, when we went to another house, there was a little girl who was dead. You know what Jesus did? என்ன செஞ்சார்? இயேசுஸ் වහන්සේ මොනවද දන්නවද කරා ඔය අවස්ථාවේදී? இந்த பிள்ளைக்கு உயிர் கொடுම ஐயா. இயேசுஸ் වහන්සේ ඇවිල්ලා මේව දෙකට නැවිලා අනේ ස්වාමිනේ මේ දරුවාට පණ දෙන්න බෑනවා කියලා அப்படியெல்லாம் சொல்லல. එහෙම කිව්වේ නෑ. තලිත් எலும்பு නැගිටින්න. Get up, he said. Hey, குட்டி தகுமி. வணங்குதா? தலித் தகுமி. சின்ன புள்ளைய எழுப்படி. ඒ කියන්නේ තලිත් තහුමි පොඩි ළමයා නැගිටින්න. நம்ம பைபிள் வாசிக்கும் போது எப்படி வாசிப்போம் தெரியுமா? අපි බයිබලයේ කියනකොට කොහොමද දන්නවද කියවන්නේ? இயேசுவானவர் சிறு பிள்ளையை பார்த்து යේසුස් වහන්සේ කුඩා දරුවා බලලා தலி தாகுமி என்றார். තලි තාහුමි කියලා කිව්වා. You know, the way we read the Bible, Jesus looked at that little dead girl and said, Talit Tahumi. அத இன்னும் கொஞ்சம் ஆவிக்குரிய ரீதியா சொல்றதா இருந்தா, දැන් ඒක තවත් ආත්මිකව වශයෙන් කියනවා නම් Talit Tahumi. තලිත් තාහුමි. That's how you say spiritually. Now Jesus did not say like that. இயேசு அப்படி சொல்லல. යේසුස් වහන්සේ එහෙම කිව්වේ නෑ. Talit எழுப்படி. නැගිටපන්. சின்ன பண்ணு. Tahumi எழும்பு. ඒ තාහුමි පොඩි ළමයා නැගිටිනවා. உடனே அந்த புள்ள எழும்பிருச்சு. එක පාට ළමයා නැගිට්ටා. Wow. செத்து போய் 4 நாளாகன லாசரோட கல்லறைக்கு போனா, ඒ කියන්නේ මැරිලා දවස් 4ක් මේ ගත වුණාවිලා ලාසරුස්ගේ ඒ ගල් ගුහාවට ගියා. நானும் நின்னுகிட்டு இருந்தேன். யோவான் சொல்றாரு, ஓகே? நானும் நின்னுகிட்டு இருந்தேன். දැන් යොහාන් කියනවා මමත් එතන හිටගෙන හිටියා. ஒரு இடத்துல இயேசு அழுகிறதையே கண்டோம். එක තැනක ඇවිල්ලා යේසුස් වහන්සේ කඳුළු සලන එකම දැක්කා. நினைச்சோம், හිතුවා கிழிஞ்சுது, இவரே அழுகிறாரு. හිතුවා ඉවරයි දැන් මෙයාද මේක කරන්න යන්නේ ගන්න යන්නේ. நானே மேயாம அண்டானவா. මෙයාම අඬනවා. அப்ப இவர் அழுகிறாருன்னா எழுப்புற சான்ஸ் இல்ல போல இருக்குது. ඒ කියන්නේ දැන් මෙයා ඇඬුවා නම් මෙයා කඳුළු හැලුවා නම් ඒ කියන්නේ මෙයා නැගිටවන්න යන්නේ නැහැ. அழுதாரு, ඇඬුවා. ஆனா எழுப்பிட்டார். නමුත් නැගිට්ටා. You know, John is implying, you know, I was in Bethany when Jesus went to raise Lazarus from dead, and at one point Jesus started to cry, and we thought, finished, he's not going to bring this guy back to life because Jesus is crying. But then later on he said, Lazarus come out. Lazarus வெளியே வான்னோனே ලාසරස් එළියට වරෙන් කියලා කියනකොට open வந்துட்டோம். එක පාට ආව ලාසරස් එළියට. Lazarus came out alive. உயிரோட வந்துட்டான். පණ පිටින් තමයි එළියට ආවේ. இன்னொரு நாள் இப்படிதான். තවත් එක දවසක් මෙන්න මෙහෙම තමයි. ஆயிரக்கணக்கான பேர் 12000 பேர் வந்திருக்காங்க. මෙන්න දහස් ගණන් ජනතාව මේ 12000ක් විතර අවිල්ලා ඉන්නවා. ஆம்பளைகளை மட்டும் எண்ணணும். ඒ කියන්නේ පිරිමෑය විතරක් ගණන් කරා. 5000 இருந்தாங்க. 5000ක් හිටියා පිරිමෑය. சாப்பாடு கொடுன்ட்டார் எங்களுக்கு. එක පාටම කිව්වා අවිල්ලා මට කෑම දෙන්න කියලා. One day we were there. Jesus was met by about 12,000 people. We did a head count. The guys were 5,000. And all of a sudden Jesus told us, feed them. How can we feed them? நாங்க எங்க இருந்து சாப்பாடு கொடுக்கிறது? එක පාට කන්න දෙව කොහොමද අපි කන්න දෙන්නේ? ஏதாவது இருக்கான்னு கேக்குறாரு எங்க கிட்ட. මොකක් හරි දිනවද කියලා අපෙන්? எங்க கிட்ட ஒண்ணும் இல்ல. අපි ගාව මොනවද නැහැ. இந்த ஒரு பையன் ஒரு 5 அப்போ 2 மீன் வச்சிருந்தான். එතකොට ඒක ළමයෙක් ඇවිල්ලා මේ රොටි පහයි මාළු දෙකක් තියාගෙන හිටියා. அதை எடுத்து ඒක අරගෙන எல்லாருக்கும் திங்க கொடுத்தாரு. ඔක්කොම දුන්නා බෙදලා. You know, he took those 5 fishes and 2 loaves and fed all the 12,000 plus people. We saw that. இவ்வளவு அற்புதம் பார்த்த நம்மள අපි එක දැක්කවිලා මෙච්චර හාස්කම් බලපු අපිට இவங்கட சில்லறத்தனமான அற்புதங்களால ஏமாத்த முடியுமா? இதுதான் யோவான் கேக்குறது. නිකන් මේ වගේ මේ සිල්ලර වගේ වූ හාස්කම් වලට අපි රැවටෙන්න පුළුවන්ද කියලා තමයි යෝහාන් අහන්නේ. So John is implying we saw such miracles, and can we be excited about all the other miracles? இப்போ
சுரேஷ் நான் என்னை பத்தி பேசுறேன். දැන් පාස සුරේෂ් ගැන දැන් කතා කරනවා. என்னை பற்றி தெரியாதவர்கள் என்ன நினைக்கிறார்கள் தெரியுமா? පාස සුරේෂ් ගැන දන්නේ නැති අය මොනවද දන්නවද හිතන්නේ? இவன் அற்புதங்களை நம்புவதில்லை. මෙයා හාස්කම් විශ්වාස කරන්නේ නැහැ. இவனுடைய சபையில அற்புதமே இல்ல. මෙයාගේ සභාවේ හාස්කම්ම නැහැ. ஈவன் யாருக்கும் ஜெபிக்கிறது கிடையாது. මෙයා කාටවත් යාඥා කරන්නෙත් නැහැ. ஈவன் ஜெபிச்சு யாரும் உழுகிறதே இல்ல. මෙයා යාඥා කරලා කිසිම කෙනෙක් වැටෙන්නෙත් නැහැ. ஈவன் ஜெபிச்சு யாருக்கும் பதில் கிடைக்கிறதே இல்ல. මෙයා යාඥා කරලා කාටවත් පිළිතුරක් ලැබෙන්නෙත් නැහැ. அதனால ඒ නිසා அற்புதம் செய்யற ஊழியக்காரங்களை பார்த்தா இவனுக்கு பொறாம. හාස්කම් කරන්නා වූ ඒ දේවදාසයෝ දැක්කහම ඇවිල්ලා මෙයාට මාර ඇවිල්ලා මේ ඉරිසියාවක් ඇති වෙලා. You know, many people who don't know me, they think that I don't believe in miracles. When I pray for people, I don't pray for people, and if I do, nothing happens. And you know, there is no miracle in our Mount Carmel church. So whenever I see pastors performing miracles, that I am jealous. So I attack them. அப்போ பொறாமனால அவங்களுக்கு எதிரா பேசுறேன். ඒ නිසා මේ මට ඉරිසියාව තියෙන නිසා මම ඇවිල්ලා ඒ ඉරිසියාකාරකම නිසා අර ඔය හාස්කම් කරන පාස්ලට විරුද්ධව කතා කරනවලු. என்னுடைய சாட்சி தெரிந்தவர்களுக்கு දැන් දේවගතිවරයාගේ සාක්ෂිය දන්න අයට தெரியும், நான் 40 வருஷமா அற்புதத்தின் மேல் அற்புதமா தான் வாழ்ந்துகிட்டு இருக்கேன். ඉතින් අවුරුදු 40ක් තුල ඇවිල්ලා දේවදාස ඇවිල්ලා හාස්කමක් මත වෙලෙමින් තමයි ඇවිල්ලා ඔහු ජීවත් වෙමින් පවතින්නේ. For the past 40 years of my Christian life, I am living purely on miracles. நானும் crusade வைக்கிறேன். ඒ කියන්නේ මමත් ක්‍රුසේඩ් පවත්වලා තිබෙනවා. ஆனா அந்த crusade எல்லாம் நான் வீடியோ பண்ண மாட்டேன். නමුත් ඒ කිසිම ක්‍රුසේඩ් එකක් ඇවිල්ලා වීඩියෝ කරන්නේ නැහැ. I conduct crusades, but I don't video film them. என்னுடைய நான் நடத்துற crusade-ல healing வந்துச்சுன்னா, ඒ කියන්නේ දේවගතිතුමා පවත්වන්නව ක්‍රුසේඩ් එකේ ඇවිල්ලා සුවවීම තිබුණා இந்த නම් நிகழ்ச்சி பார்க்கறவங்க எல்லாம் கேட்டுக்கிறங்க ப்ளீஸ். මේ වැඩසටහන බලන අය අහගන්න. இந்த தலைவலி, காய்ச்சல், வயிற்று வலி இதுக்கெல்லாம் நான் சாட்சி சொல்ல மேடையில ஏத்த மாட்டேன். ඒ කියන්නේ මේ බඩේ කැක්කුම, හෙම්බිරිස්සාව, ඔළුවේ කැක්කුම මේවට සාක්ෂි කියන්න ඇවිල්ලා මේ මණ්ඩපයට නගවන්නේ නැහැ. You know, when people come and say, "Oh pastor, I had a headache and I got healed. I had a stomach ache and I got healed." I will not ask them to come up and testify. இவங்களுக்கு ஏதாவது பெரிய வியாதி இருக்கணும். ඒ කියන්නේ මේ අයට ඇවිල්ලා මොකෝ ඉතා ලොකු විශාල වූ රෝගයක් තියෙන්න ඕන. டாக்டர்ட சர்டிபிகேட் இருக்கணும், இந்த வியாதி இந்த ஆளுக்கு இருந்துச்சு. ඒ කියන්නේ වෛද්‍යවරුන්ගේ සහතිකය තියෙන්න ඕන මේ පුද්ගලයාට මෙන්න මේ රෝගය තිබුණා කියන එක. இந்த மீட்டிங்ல இந்த ஆளுக்கு சுகமாயிருச்சு. මේ රැස්වීමේදී මේ පුද්ගලයාට සුවය ලැබුණා. அந்த வியாதி இப்ப இல்ல. දැන් ඒ රෝගය දැන් නැහැ. அப்படி டாக்டர் சர்டிபிகேட்டோட வரணும். එතකොට වෛද්‍ය සහතිකයත් එක්ක තමයි පුද්ගලයා අපහු පැමිණෙන්නේ. ரெண்டு சர்டிபிகேட் வேணும். සහතික දෙකක් ඕන. நோய் இருந்துச்சு கூட்டத்துக்கு முதல்ல ஒரு சர்டிபிகேட். රැස්වීමට කලින් ඇවිල්ලා ලෙඩක් තිබ්බා කියන එකට සහතිකයක් ඕන. இப்போ அந்த வியாதி இல்லங்கற சர்டிபிகேட் வேணும். දැන් ඒ රෝගේ නැහැ කියන එකටත් සහතිකයක් ඕන. அவங்கள தான் நம்ம மேடையில ஏத்துவேன். ඔවුන්ව පමණ ඇවිල්ලා උඩට නගවන්න. So I want people to come with major illnesses like cancer, TB and AIDS, and they have to prove medically, they have to show me reports that they had this ailment, and they have to show me another report that after the meeting these were healed. இது மாதிரி அற்புதங்களை பார்க்கிற நமக்கு මේ වගේ හාස්කම් බලන අපිට விளங்குதா? நீங்க யாருக்காவது அது நான் அற்புதம் செய்யறதே இல்லை, எனக்கு எங்க ஐயா அற்புதம் செய்ய முடியும்? ඒ කියන්නේ දේවගතිවරයා කියන එයා හාස්කම් කරන්නේ නැහැ. දේවගතිවරයා කොහොමද හාස්කම් කරන්නේ? How can I perform miracles? Who am I to perform miracles? I never perform miracles, but Jesus is in me, and Jesus is the great miracle performer. எனக்குள்ள இயேசு இருக்கிறார், அவர் பயங்கர அற்புதங்களை செய்கிறார். නමුත් මෙතුමා තුල සිටිනා වූ යේසුස් වහන්සේ එතුමා ඇවිල්ලා මහා හාස්කම් කරනවා. தனித்தனியா வந்து கேளுங்க. පෞද්ගලිකව ඇවිල්ලා අහන්න 86ல இருந்து இன்னைக்கு வரைக்கும் எத்தனை அற்புதங்கள் இயேசுவானவர் என் மூலமா செஞ்சிருக்கிறாரு நான் உங்களுக்கு லிஸ்ட் போட்டு கொடுக்கிறேன். 1986 ඉඳලා මේ 2019 වෙනකල් ඇවිල්ලා යේසුස් වහන්සේ කොච්චර හාස්කම් කරලා තියෙනවද කියලා මම ඔයාලට ලිස්ට් එකක් දාලා කියලා දෙන්න. அதை சாட்சியாய் கூட நான் ஏன் சொல்வதில்லை? ඒක ඇයි මම සාක්ෂියක් වශයෙන් පමණක් මම කියන්නේ නැත්තේ සමහරක් වෙලාවට? சாட்சிයක් හැටියට පවා කියන්නේ නෑ මම. ඇයි දන්නවද? මොකද එන් தெரியுமா? நம்ம ஒண்ணும் கிடையாது. ඒ කියන්නේ අපි කිසිම වටිනාකමක් නැති නිසා ஆண்டவர் தான் எல்லாம் செய்கிறார். දෙවියන් වහන්සේ පමණයි සියලු දෙයක්ම කරන්නේ. I don't even share these as testimonies. Why? Even if I share these as testimonies, there is an element of pride.
let God increase and I decrease. Then why am I saying this? ஏன் இதை சொல்லுகிறேன்? එහෙනම් ඇයි මම මේ දේ කියන්නේ? யோவான் இதைத்தான் இந்த இடத்துல அவர் சொல்லுகிறார் அவருடைய பிள்ளைகளுக்கு. යොහන් ඒක තමයි ඇවිල්ලා මේ බයිබල් වචනේ කියන්න ඇවිල්ලා ඔහුගේ දරුවන්ට. That is what John is trying to imply here when he said kai non teknia. kai non teknia என்று சொல்லும் பொழுது කයි නුන් ටෙක්නියා කියලා ඔහු මෙම ස්ථානේ ප්‍රකාශ කරනකොට சும்மா கிரீக் தெரிஞ்சவனுக்கு அது என்ன தெரியுமா? නිකන් ග්‍රීක් දන්න අයට මොකක්ද දන්නවද ඒකේ අර්ථය? You know what a normal person who knows Greek feels when he or she reads kai non teknia? And now children இப்ப பிள்ளைகளே දැන් ළමයිනේ இல்ல அவர் என்ன தெரியுமா சொல்றார்? නෑ එහෙම නෙවෙයි කොහොමද දන්නවද එතුමා කියන්නේ? வஞ்சிக்கிறவர்களையும் வஞ்சிக்கப்படுகிறவர்களையும் விடு அத விடு. රවට්ටන අයත් වංචා කරන අයත් අතාරින්න. அதுதான் கை விளங்குதா? ඒක තමයි කයි. Kai there means in 1 John 2:28 leave the deceivers and the deceived alone. Let's talk about now. இப்ப நம்ம என்ன செய்யணும்ங்கறத பாப்போம். දැන් අපි මොනවද කරන්න ඕන කියලා අපි බලමු. What are we going to do now? நம்ம இப்ப என்ன செய்ய போறோம்? දැන් අපි මොනවද කරන්න යන්නේ? யாரடி நீங்க எல்லாம்? ඔය කට්ටි කවුද දැන්? Who are you? John is saying, who are you? நீங்கள் என் பிள்ளைகள். නුඹලා මගේ දරුවන්. You are my children. ஏன் புள்ள මගේ දරුවා. அப்படி தரங்கட்ட அலையாது. නිකන් ඇවිල්ලා ඔහේ රැවටිලා යන්නේ නැහැ. My children will not go astray like that. My children will not run behind miracles. என் பிள்ளைகள் அற்புதங்கள் பின்னால ஓடாது. මගේ දරුවන් හාස්කම් පස්සේ දුවන්නේ නැහැ. என் பிள்ளைகள் டெலிபோன் சார்ஜ் பண்றானா அங்க ஓடாது. මගේ දරුවන් ඇවිල්ලා ටෙලිෆෝන් එහෙ charge වෙනවා කියලා එහෙ දුවන්න යන්නේ නැහැ. வேணுங்க என் பிள்ளைகள் அது பின்னால ஓடாது. அதுதான் நான் சொல்ல வரேன். මගේ දරුවන් ඇවිල්ලා ඒව පස්සේ දුවන්නේ නැහැ. ඒක තමයි මම කියන්නේ. John is saying my children will not run behind those miracles because miracles can be performed by God, by the devil and through magic. அதாவது அற்புதங்களை தேவனும் செய்வார். ඒ කියන්නේ හාස්කම් දෙවියන් වහන්සේත් කරනවා. பிசாசும் செய்யும். ඒ යක්ෂයාත් කරනවා. மேஜிக் க்ளைம் பண்ணலாம். මැජික් කාර්යෝත් කරනවා. விளங்குதா உங்களுக்கு? තේරුණාද බලන්න? டேவிட் காப்பர்ஃபீல்ட், டைனமோ இப்படிப்பட்ட மேஜிக்காரர்கள் பிசாசினாலோ தேவனாலோ அற்புதம் செய்யவில்லை. ஆனா அவங்க செய்யற அற்புதம் உலக பிரசித்தி பெற்ற அற்புதம். ඒ කියන්නේ ඩේවිඩ් කොපර්ෆීල්ඩ් කියන කට්ටිය මොනවද කරන්න ඇවිල්ලා උන් ලෝක ප්‍රසිද්ධ මැජික් කාර්යෝ ඇවිල්ලා ඒ කිසිම කෙනෙක් ඇවිල්ලා යක්ෂයාගෙන්වත් දෙවියන් වහන්සේගෙන්වත් ඒ පුදුම දේවල් කරන්නේ නැහැ. You know David Copperfield, Dynamo, and then what about America has got talent? You know these guys come up and they perform miracles, amazing miracles. Are they doing it through the power of God or the power of the devil? No. Even magic can perform miracles. ஆகவே ஏன் பிள்ளைகள் யோவான் சொல்றார். එනිසා යොහන් තුමා කියනවා ඇවිල්ලා මගේ දරුවන් அந்த மாதிரி அற்புதம் என்னால ஓடாது. ඒ වගේ හාස්කම් පස්සේ දුවන්න යන්නේ නැහැ. My children will not run behind miracles. But my children will run behind the greatest miracle performer, Jesus Christ. என் பிள்ளைகள் නමුත් මගේ දරුවන් அற்புதங்களிலும் அற்புதமான அற்புதங்களை செய்கிற அற்புதராம் இயேசு கிறிஸ்து பின்னால் போகிறவர். ඒ කියන්නේ හාස්කම් වලිමුත් හාස්කම් කරන්නා වූ ඒ හාස්කමේ තනන් වහන්සේ යේසුස් වහන්සේ පස්සේ තමයි යන්නේ. இந்த வசனத்திலே இருந்து நான் ஒன்று சொல்லுகிறேன். මේ වචනේ ඉඳලා ඇවිල්ලා මම නුඹලාට කියන්නම්. சுரேஷ் ராமச்சந்திரன் ஆகிய நான் ஒன்று சொல்லுகிறேன். දේවගති සුරේෂ් රාමචන්ද්‍රවරු මෙතුමා ඔබලාට ප්‍රකාශ කරනවා. என் பிள்ளைகள் මගේ දරුවන් அற்புதங்கள் பின்னால ஓடாது. හාස්කම් පස්සේ දුවන්නේ නැහැ. I, Suresh Ramachandran, would like to say that my children who I have begotten spiritually will not go behind miracles, but they will go behind Jesus Christ, the greatest miracle performer. அவர்கள் இயேசு கிறிஸ்து பின்னால் போவார்கள். ඔවුන් ඇවිල්ලා යේසුස් ක්‍රිස්තුස් වහන්සේ පසුපස යනවා. ஆகவே என் பிள்ளைகளுக்கு அற்புதம் உண்டு. ඒ නිසා මගේ දරුවන්ට හාස්කම් තිබෙනවා. சுரேஷ் ராமச்சந்திரனுடைய விசுவாசிகளுக்கு அற்புதம் உண்டு. සුරේෂ් රාමචන්ද්‍රන්ගේ ඇදහිලිවන්තයන්ට ඇවිල්ලා ඒ ඇදහිල්ල ඒ සුවය තිබෙනවා. எங்க பிள்ளைகளுக்கும் கேன்சர் சுகமாகுது. අපේ දරුවන්ටත් කැන්සර් හොඳ වෙලා තිබෙනවා. பிள்ளைகள் இல்லாதவங்களுக்கு பிள்ளைகள் கிடைக்குது. දරුවෝ නැමැති අයට දරුවෝ හම්බෙලා තියෙනවා. டிபி இருக்கிறவங்களுக்கு டிபி சுகமாகுது. ටීබී තියෙන අයට ටීබී සුව වෙලා තිබෙනවා. எய்ட்ஸ் சுகமாகுது. ඒඩ්ස් තිබුණ අයට හොඳ වෙලා තියෙනවා. எங்க பிள்ளைகள் கிட்டயும் தேவ தூதர்கள் எல்லாம் வருது. මගේ දරුවෝ ගාවටත් දේවදූතයෝ එනවා. இங்கேயும் தீர்க்க தரிசனம் பயங்கரமா இருக்கு. මේ තනාගත වාක්‍ය භයානක ලෙස තිබෙනවා. My children also have experienced miracles after miracles. They are healed, they are protected, they see visions and they have angelic encounters. என்னடி நினைக்கிறீங்க? මොනවද බං හිතාගෙන ඉන්නේ? நான் ஒரு பெந்தகோஸ்தே பாஸ்டர். දේවගතිතුමා ඇවිල්ලා පෙන්තකෝස්ත දේවදාසයෙක්. I am a Pentecostal
charismatic guy and I believe in miracles and I believe in Jesus and I believe in the Bible and I believe that the Lord is still in the business of performing miracles. இயேசு கிறிஸ்து நேற்றும் இன்றும் என்றும் மாறாதவர். යේසුස් වහන්සේ එදත් අදත් හෙටත් නොවෙනස් වන තරන් වහන්සේ. அவருடைய நாமத்துக்கு மேலான நாமம் கிடையாது. උන්වහන්සේගේ නාමයට වැඩිය උසස් නාමයක් නැහැ. அன்று அவர் செய்த அற்புதங்கள் இன்றும் அவர் செய்கிறார். එදා උන්වහන්සේ කරවෝ හාස්කම් අදත් උන්වහන්සේ කරනවා. அற்புதங்கள் உண்டு. හාස්කම් තිබෙනවා. ஆனா නමුත් சில்லறத்தனமான அற்புதங்களை பண்ணிப்புட்டு ஆண்டவர் செய்கிறார்னு சொல்லாத. නිකන් සිල්ලර වගේ හාස්කම් කරලා දෙවියන් වහන්සේ කරා කියලා කියන්න එපා. One day when I was in England, ஒரு நாள் இங்கிலாந்துல என்கிட்ட கேக்குறான். දවසක් ඇවිල්ලා එංගලන්තේ ඇවිල්ලා මගෙන් අහනවා. Suresh, how do you comment about this fillings becoming gold? இந்த பல்லுல உள்ள fillings இருக்குது. මේ ඒ එක පුද්ගලයෙක් අහනවා සුරේෂ් කොහොමද ඇවිල්ලා මේ දත්වල තිබෙනවනේ දත්වල කුහර පුරවනවනේ ඇවිල්ලා ඩෙන්ටිස් ඒක කොහොමද அது தங்கமா மாறுதான். ඒක මේක රත්තරන් වගේ වෙනස් වෙනවා කොහොමද ඒක වෙන්නේ அந்த அற்புதத்தை பத்தி நீங்க என்ன நினைக்கிறீங்கன்னு என்கிட்ட கேக்குறான். ඒ හාස්කම කොහොමද සිද්ධ වෙන්නේ කියලා දේවකැතිතුමාගෙන් අහනවා. நான் சொன்னேன் அது கேவலமான அற்புதம், அதை நம்ம ஆண்டவர் செய்ய மாட்டார். එතකොට මම කිව්වා ඇවිල්ලා ඒක මහා ජරා third rated ඇවිල්ලා හාස්කමක් දෙවියන් වහන්සේ ඒ වගේ හාස්කම් කරන්නේ නැහැ. I told them I don't believe in such third rated miracles. My God would not perform such miracles. They said, so Suresh, you don't believe in those miracles? Suresh, நீங்க இந்த அற்புதங்களை நம்புறது இல்லையா? සුරේෂ් ඔයා මේ හාස්කම් විශ්වාස කරන්නේ නැද්ද එතකොට? நான் சொன்னேன், එතකොට මම කිව්වා ஏன் ஆண்டவர் எப்படிப்பட்டவர்னா මගේ දෙවියන් වහන්සේ කොයි වගේ කෙනෙක්ද කිව්වොත් அவர் தான் பல்லெல்லாம் படைச்சார். උන්වහන්සේ තමයි මේ දත් ඔක්කොම මැව්වේ නිර්මාණය කරේ. I explained, my God created the teeth. அந்த பல்லெல்லாம் படைக்கும் போது ඒ දත් ටික ඔක්කොම දෙවියන් වහන්සේ නිර්මාණය කරනකොට வேற உலோகங்களை வச்சு அவர் படைக்கலப்பா. වෙන කිසිම ලෝහයක් තියලා උන්වහන්සේ එහෙම නිර්මාණය කරේ නෑ. When Jesus created your teeth, he did not use any earthly material. So you will never find the material in which your teeth are made anywhere on earth. இப்போ உங்க பல்ல செஞ்சிருக்கிற அந்த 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 பதார்த்தம் உலகத்துல வேற எங்கேயும் இல்ல. ඒ කියන්නේ මේ දත් නිර්මාණය කරලා තිබෙන්නා වූ ඒ භෞතිකමය පදාර්ථයන් ඇවිල්ලා ලෝකේ ඇවිල්ලා වෙන කොහෙම තැනකවත් නැහැ. அந்த போய் பல்லு போட்டா கூட அவன் பிளாஸ்டிக்லயோ இல்ல வேற ஏதோ அதுக்கு ஜிலிபி எல்லாம் வச்சிருக்கான், அதுல தான் போடுறான். නිකන් මේ දතක් දානකොටත් ඇවිල්ලා බොරු දතක් දානකොටත් ඇවිල්ලා ප්ලාස්ටික් නැත්තම් මොකක් හරි මේ ජුජුපියක් තියලා තමයි ඇවිල්ලා ඒක හයි කරන්නේ. So when the dentists do artificial teeth, they use diverse material, okay? They're not the real material Jesus used. இயேசு பயன்படுத்தின அந்த ஒரிஜினல் பல்லு அந்த மெட்டீரியல் உலகத்துல கிடையாது. ඒ කියන්නේ යේසුස් වහන්සේ භාවිතා කරන්නා වූ ඒ ද්‍රව්‍ය ඇවිල්ලා මේ ලෝකේ ඇවිල්ලා කොහෙවත් නැහැ ඒව හොයාගන්න. அந்த பல்லு ஓட்டை ஆயிருச்சு. ඒ දත ඇවිල්ලා කුහරයක් ආවා හිලක්. இப்ப அதை நிரப்பணும். දැන් ඒක පුරවන්න අවශ්‍යයි. டென்டிஸ்ட் அதை இத போட்டு நிரப்புவான். දැන් දන්ත වෛද්‍යවරයා මොනවද කරන්නේ? ඒක දාලා අස්ස කුහර අස්සට දාලා ඔය පේස්ට් එක ගහලා පුරවනවා. So when that tooth experiences a cavity, the dentists will fill it with material. So if you are really rich, you can choose to fill it with gold plated material. நீங்க ரொம்ப பணக்காரனா இருந்தா ඔබ හොඳ ධනවතෙක් වෙලා හිටියා නම් நீங்க தங்கத்தாலே நிரப்பிக்கலாம். ඔබට මොනවද ගන්න පුළුවන්? රත්තරන් වලින්ම ඒ ටික පුරවා ගන්න පුළුවන්. நம்ம ஆண்டவர் டென்டிஸ்ட் கிடையாது. දැන් අපේ දෙවියන් වහන්සේ ඇවිල්ලා දන්ත වෛද්‍යවරයෙක් නෙවෙයි. My God is not a dentist. He created the dentists. Okay? ඒ කියන්නේ ஆண்டவர் அவர் பல் வைத்தியர் அல்ல, பல் வைத்தியர்களை படைத்தவர். අපේ දෙවියන් වහන්සේ ඇවිල්ලා දද්දොස්සර කෙනෙක් නෙවෙයි. ඇවිල්ලා උන්වහන්සේ දන්ත වෛද්‍යවරු ඇති කරන කෙනෙක්. அப்ப அவர் ஃபில் பண்ணிக்கிட்டு இருக்க மாட்டார். එතකොට උන්වහන්සේ ෆිල් කරගෙන ඉන්නේ නෑ. அவர் புது பல்லே கொடுத்துருவார். උන්වහන්සේ අලුත් දතක් දෙනවා. யோசிங்க பார்க்கலாம். කල්පනා කරලා බලන්න. So I told them, my God will not fill with gold, but my God will replace the tooth with a real tooth. பாருங்க, இயேசு கெத்செமனேல கைதாகிறார். දැන් යේසුස් වහන්සේ ගෙත්සෙමනේ උයනේදී ඇවිල්ලා අත්අඩංගුවට ගන්නවා. அவர் மானசீகமா பயங்கர உபாதைகளுக்கு உட்பட்டு ஹேமாட்டிட்ரோசிஸ்ல ரத்தம்லாம் சிந்திக்கிட்டு இருக்கிறார். උන්වහන්සේ අධික රුධිරකම් අධික පීඩනය නිසා ඇවිල්ලා මේ ලේ ඇවිල්ලා හේමාටිඩෝසිස් ලෙස ඇවිල්ලා එළියට එනවා. You know, Jesus was so psychologically dilapidated in the Garden of Gethsemane right before he was arrested, and he was bleeding, he was sweating blood, hematidrosis. அந்த நேரத்துல பேதுரு மால்குஸ்ட காதை வெட்டினான்.
එහෙම අධික මානසිකත්වයෙන් ඉන්න උන්වහන්සේ ඒ වෙලාවෙ ඉඳලා පේතෘස් ඇවිල්ලා මල්කුස්ගේ කන කැපුවා. Peter chopped the ear of Malchus. நிறைய பேர் வந்திருக்காங்க. දැන් බොහෝ දෙනෙක් ඇවිල්ලා ඉන්නවා. ராத்திரி வேற. දැන් මේ ඒක රෑ වෙලා ඊට මේ මදිවට. அந்த வெட்டி விழுந்த காதை எங்கன்னு தேடுறது? දැන් අර කපපු කන කොහෙද කියලා අහනවා. You know, it was a crowded situation, dark situation, and the right ear was chopped off. I mean, where can you look for the ear? இப்ப இயேசு இப்படி சொல்லல, உண்மையில இப்படி இயேசு சொல்லல. லூக்கா 22ல ලූක් 22 ඇවිල්ලා මෙහෙම යේසුස් වහන්සේ කිව්වේ නෑ. பேதுருவே உன் ஐபோனின் டார்ச்சை அடித்து கொண்டு வா, காதை தேடுவோம். මේ පේතෘස් උඹේ iPhone එක ගෙනලා ටෝච් එක ගහලා හොයපන් කන කොහෙද තියෙන්නේ කියලා. You check whether I'm telling you the truth. It's not there in Luke 22. Jesus did not tell Peter, bring your iPhone and I need the torch here. Where is that damn ear, man? பேதுருவே என்னடா ஒரு துண்டை மிச்சம் தொங்குற மாதிரி வெட்டிருக்கலாமே, எங்கடா காதை வெட்டி போட்ட மே கணக்கு தேடாத பரவாயில்ல, யாராவது காது ஏதாவது மிதிக்காத. මේ යේසුස් වහන්සේ කියනවා ඉල පේතෘස් බලලා ඒ කොහෙද උඹ කැපේ බාගෙට කනක් කපලා දැම්ම කොහෙද ඔය පෑගිලිය හොයපන් කන. என்ன செஞ்ச? මොනවද කරේ උන්වහන්සේ? அவர் அவ்வளவு ஹேமாட்டிடோசிஸ்ல அவரவு ரொம்ப ரத்தம் சிந்திக்கிட்டு இருக்கிற நேரத்துல උන්වහන්සේ එච්චරම අධිමානසික කම්පනයකින් ඇවිල්ලා ලේ එහෙම උන්වහන්සේගේ ශරීරය පිටත් වෙන අවස්ථාවේදී மல்குஸ் த காதை தொட்டார். මල්කුස්ගේ මේම කන ඇල්ලුවා. ஷ்விங் ஒரு புது காது அவனுக்கு வந்துருச்சு. ෂොයින් ගාලා අලුත් කනක් ආවා. Yes, Jesus was already suffering emotionally. He was going to be arrested, and still he just touched the ear of Malchus and a new ear was created. Come on. இயேசு சிலுவைக்கு போக முன் செய்த அற்புதமே, கடைசி அற்புதம் என்ன? ஒரு புத்தம் புதிய காதை படைத்தவர். යේසුස් වහන්සේ කල්වරි කුරුසයට යන්න කලින් කරපු අන්තිම හාස්කම් මොකක්ද ඇවිල්ලා? එක අලුත් කනක් නිර්මාණය කරා. Jesus, just before he died, the last miracle that he performed before he died on the cross was creating a brand new ear to that Malchus. அந்த இயேசு යේසුස් වහන්සේ உன் பல்ல நிரப்பி இருக்கிறத தங்கமா மாத்துவாரா இல்லனா ஒரு புது பல்லு கொடுப்பாரா? නුබේ ඇවිල්ලා ඒ කුහරේ තිබෙන්නා වූ ඒ දත ඇවිල්ලා මේ රත්තරන් ලෙස වෙනස් කරනවද වෙලා පුරෝප එක නැත්නම් අලුත් දතක් දෙනවද? That Jesus, would he create a new tooth in your mouth, or is he going to make your filling gold? Come on. Even if it is gold, it's a filling. My God can create new teeth. அவர் feeling தங்கமா இருந்தாலும் நிரப்புனது தானே. ඒක උන්වහන්සේ පුරවවත් ඇවිල්ලා ඒක නිකන් මේ ඒක පිරවිල්ලක් නේ. එහෙම රත්තරන් වලින් දැම්මත් எனது ஆண்டவர் புது பல்லை சிருஷ்டிக்க வல்லவர். මගේ දෙවියන් වහන්සේට ඇවිල්ලා අලුත් දතක් නිර්මාණය කිරීමේ හැකියාව තියෙනවා. சுரேஷுக்கு எது பிடிக்குதில்ல தெரியுமா? පාස සුරේෂ මොකක්ද දන්නවද අල්ලන්නේ නැත්තේ? இந்த சொரித்தனமான அற்புதங்களை வச்சுக்கிட்டு இயேசு செஞ்சார்னு சொல்லும்போது எனக்கு அது ரொம்ப சீப்பா இருக்கு. அதுதான் பிரச்சனை. නිකම් මේ හොරිකට තුන්වෙනි පන්තියේ ඇවිල්ලා හාස්කම් කරලා ඇවිල්ලා මේක යේසුස් වහන්සේ කරා කියලා කියනවා නේද? එතකොට ඒවා ඇවිල්ලා සත පහකට ගණන් ගන්න හිතෙන්නේ. What I hate is that, giving credit to Jesus for these third rated good for nothing miracles. Come on, my Jesus is God Almighty. என்னுடைய இயேசு சர்வ வல்லவர். මගේ යේසුස් වහන්සේ ඇවිල්ලා ਸਰව බලධාරී. சொல்லுங்கடா உங்களுக்கு. තේරෙනවද ඔබලාට? So என் பிள்ளைகள் එතකොට මගේ දරුවන් என்னிலிருந்து வந்தவர்கள். මගෙන් ඉපදුනාය, මගෙන් බිහි වුණාය. My children were begotten through me spiritually also. ஆவிக்குரிய ரீதியிலே கூட. ආත්මික අතින් පවා. ஆகவே அவங்க அற்புதங்கள் பின்னால போக மாட்டாங்க. ඒ නිසා ඔවුන් හාස්කම් පස්සේ යන්නේ නැහැ. அற்புதர் இயேசு பின்னால் போவார்கள். හාස්කම් කරන්න යේසුස් වහන්සේ පස්සේ යනවා. அந்த இயேசுவானவருடைய மகா பெரிய அற்புதங்களை பார்க்கிறார்கள். ඒ යේසුස් වහන්සේගේ මහා බලවත් වූ හාස්කම් දකිනවා. இன்னைக்கு கூட என்ன நடக்க போகுது? දැන් අද වුණත් මොනවද සිද්ධ වෙන්න යන්නේ? சர்வீஸ் முடிச்சதுக்கு பிறகு අද සර්විස් එක හමාරු වුණාට පස්සේ நல்ல அபிஷேகம் உள்ள ஒரு மூத்த ஊழியக்காரர் அங்க வந்து உட்கார்ந்திருக்கிறார். ආලේ පළත් ඇවිල්ලා ඉතා භයානක ඇවිල්ලා දේවදාසෙක් ඇවිල්ලා අපෙත් එක්ක අසුන්ගෙන ඉන්නවා. நினைக்கிறேன் பாஸ்டர் අවුරුදු කීයක්ද සේවය කරන්නේ? අවුරුදු 40. 30 years. අවුරුදු 30 30 வருஷம் ஊழியம் பண்றார். අවුරුදු 30ක් පමණ එතුමා සේවය කරනවා. எத்தனை அற்புதங்களை இவர் பண்ணிருக்கார் தெரியுமா? இவர் மூலமா ஆண்டவர் பண்ணிருக்கார் தெரியுமா? දෙවියන් වහන්සේ කොපමණ හාස්කම් කරලා තිබෙනවද දන්නවද මෙතුමා කරනකොටගෙන? Even today we have among us a very senior man of God with a great anointing.
And we have announced that right after our service, he is going to pray for so many people. එතන පෙරක அவர் ஜெபிக்க போறார். ඉතින් ඔහු එතුමා මොනවද කරන්න යන්නේ මේ දේව මේ හමාර වෙලා බොහෝ දෙනෙකුට යාඥා කරන්න යනවා. எத்தனை பேருக்கு என்ன அற்புதம் நடக்க போகுதுன்னே எனக்கு தெரியாது. කී දෙනෙකුට ඇවිල්ලා මොන හාස්කම් සිද්ධ වෙන්න යනවද කියලා මටම දන්නේ නැහැ. ஆனா வீடியோ பண்ண மாட்டோம். නමුත් වීඩියෝ කරන්නේ නැහැ. அதை நாங்க பிரசித்தம் பண்ண மாட்டோம். ඒක ප්‍රසිද්ධ කරන්නෙත් නැහැ අපි. விளங்குதா? තේරුණාද? உலகம் நினைக்குது நம்ம எல்லாம் அற்புதத்தை நம்பாதவங்க. ලෝකේ හිතනවල අපි හාස්කම් විශ්වාස කරන්නේ නැති අය කියලා. Today, later on, Pastor Ivan is going to pray for people, and I don't know how many miracles are going to happen here. How many wonderful things are going to happen here. I don't know. But we won't video film. We won't publicize. We won't talk about that. Why? That was how Jesus was. இயேசுவானவரும் அப்படிதான். යේසුස් වහන්සේත් අන්න එහෙම තමයි. அற்புதம் செய்தார். හාස්කම් කරවුවා. யாருக்கும் சொல்லாத. කාටවත් කියන්න එපා කියලා කිව්වා. அவருடைய சீஷன் தான் யோவான். උන්වහන්සේගේ ගෝලෙක් තමයි යොහාන්. விளங்குதா உங்களுக்கு? වැටහෙනවද ඔබලාට? Jesus performed miracles and told those people, don't tell anybody. And that was seen by Jesus' disciples, John. Would they advertise? அப்போ யோவான் பிரபலப்படுத்துவாராத? එතකොට ඇවිල්ලා යොහාන් ඇවිල්ලා ඒක ප්‍රසිද්ධියට පත් කරයිද? அன்பானவர்களே, ප්‍රේමවන්තේනි, நமது யோவான் இப்ப நம்ம யாரை பத்தி பார்த்துக்கிட்டு இருக்கிறோமோ அந்த யோவான் අපි කාගෙනද බලන් ඉන්නේ? ඒ යොහාන් තුමා 5 புத்தகங்கள் எழுதி இருக்கிறார். පොත් 5ක් ලියලා තියෙනවා, කෘතියන් 5ක් ලියලා තියෙනවා. You know, John, of who we are talking about, has written 5 books in the New Testament. The Gospel of John, யோவான் சுவிசேஷம், යොහාන් සුභාරංචි පොත, 1 யோவான், 2 யோவான், 3 யோவான், 1 යොහාන්, 2 යොහාන්, 3 යොහාන්, 1 John, 2 John and 3 John, and the book of Revelation, வெளிப்படுத்தின விசேஷம். ඊට පස්සේ එලිදරව් පොත. இந்த 5 புத்தகங்களில் எங்காவது මේ පොත් පහේ නැත්නම් මේ කෘතියන් පහේ කුමන හරි ස්ථානයක யோவான் சொன்னாரா, යොහාන් මෙන්න මේම ප්‍රකාශයක් දුන්නාද? நான் இன்ன அற்புதம் செய்தேன், මම මේ හාස්කම් කරා, ஆண்டவர் என் மூலம் இன்ன அற்புதம் செய்தார், දෙවියන් වහන්සේ මා කරන කොටගෙන මෙන්න මේ හාස්කම් කරා சொன்னாரா? කිව්වද? எழுதி இருக்கிறாரா? எழுதி இருக்கிறாரா? ලියා තිබෙනවද? இல்லை. නෑ. Has John written in any of these 5 books of his that he performed miracles or God performed miracles through him? ஆமாவா இல்லையா? என்ன நினைக்கிறீங்க? හවුද නැද්ද? මොනවද හිතන්නේ? சொல்லதே இல்ல. එහෙම ඔහු කිව්වෙම නැහැ. அப்ப அவர் அற்புதம் செய்யலையா? එතකොට ඔහු හාස්කම් කරේ නැද්ද යොහාන්? பேதுரு 2 புத்தகம் எழுதினார். පේතුරුස් ඇවිල්ලා පොත් දෙකක් ලිව්වා. 1 பேதுரு 2 பேதுரு. 1 පේතුරුස් 2 පේතුරුස්. பேதுரு அதுல எழுதி இருக்காரா, நான் அற்புதம் எல்லாம் செஞ்சேனே, පේතුරුස් ඒ පොත් දෙකේ ලියලා තියෙනවද මම හාස්කම් ඔක්කොම කරා කියලා ලියලා තියෙනවද? ஆண்டவர் என் மூலம் அற்புதம் எல்லாம் செய்தாரே, දෙවියන් වහන්සේ මා කරන කොටගෙන හාස්කම් කරානේ කියලා ලියලා තියෙනවද? எழுதி இருக்காங்களா? ලියලා තියෙනවද එහෙම? Peter has written 2 epistles, 1 Peter and 2 Peter. Has Peter written or told that God used him to perform miracles? Has he told them? நம்ம ஆக்கள் இருந்தா எப்படி எழுதிடுவாங்க? අපේ අය හිටියන කොහොමද දන්නවද කියන්නේ? கவனிங்க. පොඩ්ඩක් හලෝ, නලා ගවනිங்க. අවධානය යොමු කරන්න. நான் தான் யோவானா, இவர் தான் பேதுரு. ඒ කියන්නේ මම පේතුරුස්ලු පාස්ටර් තමයි යොහාන්ලු. நாங்க எழுதுறோமா புத்தகம். දැන් අපි පොත් ලියනවලු. என்ன எழுதுவோம் தெரியுமா? මොකක්ද දන්නවද ලියන්නේ? கர்த்தருடைய பரிசுத்த நாமத்துக்கு ஸ்தோத்திரம் உண்டாவதாக. ස්වාමින් වහන්සේගේ ශුද්ධ නාමයට ස්තුති වේවා. ஒரு நாள் நானும் பேதுருவும் போகும்போது அவர் எழுதுவார், ஒரு நாள் நானும் யோவானும் போகும்போது. එක දිනක් ඇවිල්ලා මමත් යොහාන්ලුත් යන විට, So if I am John and if he is Peter and we are writing today, this is how we will write. You know, one day when my buddy Peter and I were on our way to the temple, தேவாலயத்துக்கு தான் போய்கிட்டு இருந்தோம் ஒரு நாள். දේවමාලිගාවට තමයි අපි දවසක් ගමන් කරමින් සිටියේ. அப்போ ஒரு பிச்சைக்காரன் இருந்து, එතකොට ඒක හිඟන්නෙක් ඉඳලා, ஐயோ தர்மம் பண்ணுங்க ஐயா, අනේ මොන හරි අපිට ආධාරයක් දෙන්න. So there was a beggar on the way to the temple. There was a beggar who was begging. He said, give us something. உடனே நான் பேதுரு கிட்ட கேட்டேன், එතකොට මම එකපාරට යොහාන්ගෙන් ඇහුවා, மச்சான், මචං இப்படி ஒருவன் அல்லல் படும் பொழுது நாங்கள் மாத்திரம் ஆலயத்துக்கு போகலாமா? මෙහෙම කෙනෙක් දුක් විඳිනකොට අපි විතරක් දේව මාලිගාවට යන්න පුළුවන්ද? When somebody is ailing like this, is it good for us just to go to the temple without doing something? Have you got any money, மச்சான்? பேதுரு உங்ககிட்ட ஏதாவது காசு இருக்கா மச்சான்? මේ පේතුරුස් මචං උඹ ගාව මොන හරි සල්ලි කියා කර තියනවද? பேதுரு சொல்றார், පේතුරුස් කියනවා, இல்ல மச்சான், உங்ககிட்ட ஏதாவது இருக்கா? ඒ මචං උඹ ගාව මොන හරි තියනවද? No மச்சான், clean suit, empty pocket. නෑ මචං, ක්ලීන් සූට්, එම්ටි පොකට් මොනවත් නැහැ. லேஞ்சி மட்டும் இருக்குது. ලේන්සුවක් විතරක් තියෙනවා. இல்ல, அது பவுல்ட லேஞ்ச தூக்கி போட்டா தான் அது நம்ம லேஞ்ச வை உள்ள வை. මේ පවුල්ගේ ලේන්සුව එහෙම දැම්මම තමයි එක එක ඇතුළේ තියාගෙන ඇතුළේ Clean තියාගන්න. suit, empty pocket, no money, machan. I have a hanky, but let's leave that to Paul. You know, Paul's handkerchiefs. What shall we do?
But we have to do something, மச்சான். We have to do something. ஏதாவது செய்யணும் இவனுக்கு. මොනවා හරි කරන්න ඕනේ මෙයාට. பேதுரு சொல்றா, පේතෘස් කියනවා கொஞ்சம் பாரு இந்த டயலாக். පොඩ්ඩක් බලපන් මගේ කතාව කොහොමද කියලා. நல்லா ஜெபிச்சுக்க, அன்னை பாத்துல ஜெபிச்சுக்க மச்சான். පොඩ්ඩක් අවධානය යොමු කරපන් මට. So Peter is telling John, now you pray மச்சான், look what I'm going to do, okay? தம்பி, இயவா. මල්ලි பொன்னும் இல்லை, රත්තරනුත් නෑ. வெள்ளியும் இல்லை, රිදිත් නෑ. என்னிடத்தில் இருக்கிறதை நான் உனக்கு தருகிறேன். මා ගාව තියෙන එකෙන් මම උඹට දෙන්නම්. Silver and gold have I none, but what I have I give you. இப்போ யோவான் பார்க்குற மச்சான் என்ன இருக்கு, என்னத்தை கொடுக்க போற? දැන් යොහන් බලන වෙලාව මේ මචං උඹ මොනවද දෙන්නේ? இது ஜெபம் பண்ணிட்டே පොඩ්ඩක් හිටම උඹ යාඥා කරගෙන හිටපන්. No. John was perturbed, you know, like, I mean, what are you going to give? I mean, if we don't have silver and gold, what are you going to give? Right? In the name of Jesus of Nazareth, rise up and walk. நசரேயனாகிய இயேசு கிறிஸ்துவின் நாமத்திலே எழுந்து நட. නාසරෙතු යේසුස් වහන්සේගේ නැගිට ඇවිදපන්. என்ன நடந்தது? මොකද සිද්ධ වුනේ? இப்போ நான் எழுதுறேன் புக்ல. දැන් මම ලියනවා පොත. அந்த நெட்லே கர்த்தருக்கு ஸ்தோத்திரம். ඒ වෙලාවේ ස්වාමීන් වහන්සේට ස්තුති වේවා. அந்த நொண்டி எழுந்து நடந்து குதித்து ஐயோ ඒ අහබතිතයා නැගිටලා උඩ පැටලා අයියෝ கர்த்தருக்கு ஸ்தோத்திரம். ස්වාමීන් වහන්සේට ස්තුති වේවා. So if I am John, I would write and say, at that moment, that crippled guy got up, he walked, he jumped, and he leaped. All glory to God. கர்த்தருக்கு மகிமை உண்டாவதாக. ස්වාමීන් වහන්සේට ස්තුති වේවා. செல்ஃபி ஒன்று எடுக்கணும் அவரோட. வாங்க தம்பி, எங்க பாயிங்க பாப்போம். பாயிங்க. செல்ஃபி එකක් ගන්න ඕනේ යාත්. பாயிங்க. මල්ලි පොඩ පනින්න. ஜம்ப் කරන්න. on 3, இப்போ அவன் இப்படி பாயிறான். දැන් යවුඩ පයින්න මෙහෙම. You know, because he has never leaped. He was a cripple from birth. He's so excited and he's jumping. விலங்குது அவன் பிறந்ததுல இருந்தே குதிக்கல தானே. දැන් ඇවිල්ලා ඌ උපන්දායිලා මෙහෙම උඩ පැනලා නෑනේ. அப்ப அவன் இப்படி குதிக்கிறான். இல்ல. நான் 3 சொல்லும் போது குதி. නෑ මං 3යි කියනකොට 3 කියනකොට පැනපන්. 1 2 3. Wow. இது Facebook. මේක Facebook. பேதுரு நீ ஒன்னையும் டாக் பண்ணிருக்கேன். පේතෘස් යොහන් මං ඔබව ටැග් කරලා තියෙනවා. Okay, now I have posted it on FB and I have tagged, so you also share and let's share with our people. I mean, this is for the glory of God. இது கர்த்தருடைய மகிமைக்காக. මේක ස්වාමීන් වහන්සේගේ මහිමේ උදෙසා පමණයි මෙහෙම ෂෙයා කරන්නේ. என்னத்துக்காக? මොකක් උදෙසාද? கர்த்தருடைய மகிமைக்காக. ස්වාමීන් වහන්සේගේ මහිමේ උදෙසා. எப்படி தானேடி சொந்த என்ன சொல்றது வருது எனக்கு நல்லா. சொந்த பேரையும் புகழையும் பிரசித்தம் பண்ணிக்கிட்டு திரியுறீங்க. මෙහෙම තමයිනේ ඇවිල්ලා තමාගේ නම එහෙම ප්‍රසිද්ධ කරගෙන ඇවිල්ලා දුවාගෙන ඉන්නේ. This is how many people, on the pretext of testimonies, on the pretext of glorifying God, these people are glorifying themselves. நல்லா கவனிங்க. හොඳට අවධානය යොමு කරන්න. தேவனுக்கு மகிமையை செலுத்தும் சாக்கில் දෙවියන් වහන්සේට මහිමය දෙන්නා වූ අරමුණින් නෑ. දෙවියන් වහන්සේට මහිමය දෙන මුවාවින් ආමේන්. මුවා දන්නවද මුවා? Okay? මුවාවෙන් අරමුණ මාව උස්සන එක මොන පිස්සුද? අරමුණ වෙනයි, මුවාව වෙනයි. தேவனை மகிமைப்படுத்தும் சாக்கில் දෙවියන් වහන්සේට මහිමය දෙන්නා වූ මුවාවෙන් தன்னை பிரசித்தப்படுத்துகிறார். තමාව ප්‍රසිද්ධ කරගන්නවා. யோவான் எழுதினாரா அவருடைய 5 புத்தகத்தில்? යොහන් ලියනවා ඔහුගේ ඒ පොත් පහ තුල இயேசு கிறிஸ்துவின் மார்பில் சாய்ந்த யோவானாகிய நான் உங்களுக்கு எழுதுவது என்னவென்றால், යේසුස් වහන්සේගේ ලයේ සැතපුණා වූ යොහන් වන මා විසින් ලියන වගනම් சொன்னாரா? එහෙම කිව්වද? No. නෑ. Does John introduce himself saying that I who reclined on the side of Jesus am writing to you? No. They were not MPHOT. The monkey praises his own tail. குரங்கு தண்ட சொந்த வாலை பீத்திக்கிட்டு இருக்குமா வாலை பத்தி. ඒ කියන්නේ රිලව ඇවිල්ලා උගේ වලිගය ඇවිල්ලා නිකන් උඩ කුඟපට එහෙම වනාගෙන ඉන්නවලු. නෑ. ඌට උගේ වලිගය ගැන ලොකු ආඩම්බරයක් තියනවලු. වෙලඳ නායුට වල් சும்மா தான் ஆடும். ඒ කියන්නේ බල්ලගේ ඇවිල්ලා වලිගය ඇවිල්ලා නිකන් තමයි එහෙම වනන්නේ. ஆட்டுக்கு இத்தனோண்டு வால் இருந்துகிட்டு. ඒ කියන්නේ මේ එළුවට ඇවිල්ලා මෙච්චර චූටි වලිගයක් තියෙනවා. ஆனா எனக்கு இருக்கிற வாலை பாருங்க. හැබැයි මට තිබෙන වලිගය බලපංකෝ. So this is called MPHOT. The monkey praises his own tail.
குரங்கு தன்னுடைய வாலையே மகிமைப்படுத்திக்கிட்டு இருக்கும். ඉතින් රිලව තමාගේ වලිගයම වනාගෙන ඉඳීලු. அப்ப இந்த சாட்சி சொல்லுகிற சாக்கில் சிலர் என்ன செய்கிறார்கள்? ඉතින් මේ සාක්ෂි කියන විදිහට ඇවිල්ලා සමහරක් අය ඇවිල්ලා ඒ මුවාවෙන් මොනවද දන්නවද කියන්නේ? கர்த்தருக்கு ஸ்தோத்திரம். ස්වාමින් වහන්සේට ස්තුති වේවා. கர்த்தர் என்னை கொண்டு இப்படி இப்படி செய்தார், ස්වාමින් වහන්සේ මහා කරුණ කොටගෙන அப்படி அப்படி செய்தார். අය මෙහෙම මෙහෙම කරා. இதற்கு தான் யோவான் சொல்லுகிறார், මේකට තමයි යොහන් තුමා කියන්නේ. என் பிள்ளைகள் அப்படி அல்ல. මගේ දරුවන් එහෙම නෙවෙයි. To that John is vehemently oppositive. He says, kai nun teknia. Leave that aside. அதை விட்டுரு. කයි නූන් ටෙක්නියාම් ඒ කියන්නේ එක පැත්තකින් තියන්න. இப்போ என்ன செய்யணும்? දැන් මොනවද කරන්න ඕන? What should we do now? My children, tekniamu, என் பிள்ளைகளே. මගේ දරුවන් ටෙක්නියාමු. வசனத்தை வாசிப்போமா? இன்னும் வசனத்தை வாசிக்கல பாரு. වචනය කියවමු අපි තාම වචනය කියුවේ නැහැ. இப்படி இருக்க பிள்ளைகளே, அவர் வெளிப்படும் போது நாம் அவர் வருகையில் அவருக்கு முன்பாக வெட்கப்பட்டு போகாமல் தைரியம் உள்ளவர்களாய் இருக்கும்படிக்கு அவரில் நிலைத்திருங்கள். උන්වහන්සේ තුල පැවතෙන්න එසේ කළ යුතු වන්නේ උන්වහන්සේ ප්‍රකාශ වුණාම උන්වහන්සේගේ පැමිණීමේදී අප උන්වහන්සේ ඉදිරිපිට ලැජ්ජා නොවි නිර්භීතකම ඇතුව සිටින පිණිසය. And now, little children, abide in him, that when he shall appear, we may have confidence and not be ashamed before him at his coming. யோவான் என்ன தெரியுமா சொல்லுகிறார்? යොහන් මොනවද දන්නවද මේ ස්ථානේ කියන්නේ? பிள்ளைகளே, දරුවනේ என்னில் நிலைத்திருங்கள் என்று சொல்லவில்லை. ඒ කියන්නේ මා තුල රඳා පවතිනා වූ දරුවෝ කියලා කිව්වේ නැහැ. John is not saying, hey, my children. How does it say? Abide in him. Abide in me. John doesn't say abide in me. என்னில் நிலைத்திருங்கள் என்று சொல்லவில்லை. මා තුල රඳා සිටිනා වූ දරුවෝ කියලා ප්‍රකාශ ஒரு කරනවා. நல்ல ஊழியக்காரன் එක යහපත් සේවකෙක් என்னில் நிலைத்திருங்கள் என்று சொல்லவே மாட்டான். ඒ කියන්නේ මා තුල රඳා පවතිනා වූ දරුවෝ කියලා කියන්නෙම නැහැ. A true servant of God will never say abide in me, but he will say abide in him. அவரில் நிலைத்திருங்கள். උන්වහන්සේ මත රඳා පවතින්න. இயேசுவில் நிலைத்திருங்கள். යේසුස් වහන්සේ මත රඳා පවතින්න. ஏனென்றால் ඇයි කිව්වොත් அவர் வெளிப்பட போகிறார். උන්වහන්සේ ඇවිල්ලා එලිදරව් වෙන්න அவர் යනවා. வரப்போகிறார். උන්වහන්සේ නැවත වතාවක් එන්න යනවා. Why should you abide in him? Because he is coming. His coming is imminent. Hey, when every Sunday when I pronounce the blessing in English, I use a word parousia in English. நான் ஆங்கிலத்திலே கடைசியாக ஆசீர்வாதம் கொடுக்கும் பொழுது සෑම ඉරුදිනකම දේව මේ හමාර වෙලා ඇවිල්ලා ආශිර්වාදයේ දෙවදාසය ලබා දෙනකොට ඇවිල්ලා එක වචනයක් භාවිතා කරනවා පරූසියා කියලා. இந்த இடத்துல அந்த பரூசியா என்று இருக்கிறது. දැන් මේ ඒ අවස්ථාවේදී ඇවිල්ලා යොහන් ප්‍රකාශ කරන අවස්ථාවේ ග්‍රීක භාෂාවෙන් පරූසියා කියලා තිබෙනවා. பரூசியா என்றால் පරූසියා කියලා කියන්නේ அவர் வரும் பொழுது උන්වහන්සේ නැවත පැමිණෙන විට அல்லது அவர் வரும் வரை නැත්නම් උන්වහන්සේ නැවත පැමිණෙන තෙක් அவரது வருகை. அவரது வருகை. උන්වහන්සේගේ පැමිණීම. So பரூசியா என்றால் என்ன? පරූසියා කියලා කියන්නේ මොකක්ද? அவருடைய வருகை. උන්වහන්සේගේ පැමිණීම. What is parousia? Parousia means the second coming of Jesus, the coming of Jesus. Okay? So John is saying our next hope is the parousia, the coming of Jesus. நமது அடுத்த எதிர்பார்ப்பு அவரது வருகை. අපේ මීළඟ බලාපොරොත්තු තමයි උන්වහන්සේගේ නැවත පැමිණීම. அவருடைய வருகை வரும்போது උන්වහන්සේගේ නැවත පැමිණීම සිද්ධ වෙන විට நாம் ஒன்று செய்யக்கூடாது, ஒன்று செய்ய வேண்டும். අපි එක දෙයක් කරන්න හොඳ නැහැ. නමුත් එක දෙයක් කරන්න ඕන. You know, in this verse John is saying that we should do one thing and we should not do one thing. ஒன்று செய்ய வேண்டும், ஒன்று செய்யக்கூடாது. එක දෙයක් කරන්න ඕන, එක දෙයක් කරන්න හොඳ නැහැ. என்ன செய்ய கூடாது? මොකක්ද කරන්න හොඳ නැත්තේ? வெட்கப்பட்டு போகக்கூடாது. ලැජ්ජාවට පත් වෙන්න හොඳ නැහැ. What shouldn't we be doing when Jesus appears in the parousia? We shouldn't be ashamed. அற்புதங்களின் பின்னால் மாத்திரம் ஓடினவன் வெட்கப்படுவான். හාස්කම් පස්සේ පමණක් දුවන අය ලැජ්ජාවට පත් වෙනවා. People who run behind miracles will be ashamed when he appears. Okay? சபைகளின் பின்னால் ஓடினவன் வெட்கப்படுவான். සභාවන් පස්සේ දුවන්න යන අය ඇවිල්ලා ලැජ්ජාවට පත් වෙනවා. People who run behind churches would be ashamed. People who run behind people would be ashamed. மக்களின் பின்னால் ஓடினவன் வெட்கப்படுவான். මනුෂ්‍යයන් පස්සේ දුවන්න යන අය ඇවිල්ලා ලැජ්ජාවට පත් වෙන්න යනවා. யார் வெட்கப்பட மாட்டான்? කවුද ලැජ්ජාවට පත් වන්නේ නැත්තේ?
அவரில் நிலைத்திருக்கிறவன். උන්වහන්සේ තුල රඳා පවතිනා. Who will not be ashamed? The one who abides in him. So what we shouldn't do is we shouldn't be ashamed. நாம் வெட்கப்பட்டு போக கூடாது. ඒ නිසා අපි ලැජ්ජාවටපත් වෙන්න හොඳ නැහැ. ஆனால் ஒன்றை செய்ய வேண்டுமாம். නමුත් එක දෙයක් කරන්න ඕනලු. தைரியமாய் அவருக்கு முகம் கொடுக்க வேண்டும். ධෛර්යවන්තව උන්වහන්සේට මුහුණ දෙන්න ඕනලු. We should face him daringly or boldly. What is the word used in your version? Confidence. Confidently. Confidence. In confidence. Okay, that's daringness. That's boldness. தைரியம். නිර්භීතකම ධෛර්යවන්තව. ஆண்டவருக்கு முன்னால தைரியம் நிக்கிறதுக்கு யாரால முடியும் தெரியுமா? දෙවියන් වහන්සේ ඉදිරියේ නිර්භීතව හිටගන්න එහෙම කාටද දන්නවද පුළුවන්? அவருடைய வார்த்தையில் நிலைத்திருக்கிறவன். උන්වහන්සේගේ වචනේ රඳා පවතිනාට. அடுத்த ஞாயிற்றுக்கிழமை මීළඟ ඉරුදින 29வது வசனத்தை சொல்லிக் கொடுப்பேன். 29 වෙනි පදය කියලා දෙනවා. Next Sunday I will explicate verse 29. But what is the gist of verse 28 that we meditated today? இன்றைக்கு நாம் பார்த்த அந்த 28வது வசனத்தினுடைய தாத்பரியம் என்ன? නමුත් අද දවසේදී අපි බලවුවා 28 වෙනි වචනේ ඇවිල්ලා යථාර්ථය කුමක්ද? அவரில் நிலைத்திருங்கள். උන්වහන්සේ තුල රඳා පවතින්න. Abide in him. Who is he? அவர் யார்? කවුද උන්වහන්සේ? ஆதியிலே வார்த்தை இருந்தது. පටන් ගැනීමේදී වාක්‍ය තිබුණසේක அந்த வார்த்தை தேவனிடத்தில் இருந்தது. ඒ වචනේ දෙවියන් වහන්සේ ළඟ තිබුණා. அந்த வார்த்தை தேவனாய் இருந்தது. ඒ වාක්‍යයන්ෝ දෙවියන් වහන්සේව සිටිසේක. அந்த வார்த்தை மாம்சமாகியது. ඒ වාක්‍යයන්ෝ මාංශවත් වූසේක. அவர் தான் இயேசு கிறிஸ்து. ඒ තමයි යේසුස් ක්‍රිස්තුස් වහන්සේ. In the beginning was the word was with God, and the word was God, and the word became flesh, and he is Jesus Christ. So to abide in him means abide in his word. அவரில் நிலைத்திருங்கள் என்றால் என்ன அர்த்தம்? ඒ කියන්නේ උන්වහන්සේ තුල රඳා පවතිනවා කියලා කියන්නේ ඒකේ අර්ථය කුමක්ද ඇවිල්ලා? அவருடைய வார்த்தையில் நிலைத்திருங்கள். උන්වහන්සේගේ වචනය තුල රඳා පැවතිය යුතුයි. அவருடைய அபிஷேகத்தில் நிலைத்திருக்க வேண்டாம். උන්වහන්සේගේ ආලේපය තුල රඳා පවතින්න එපා. அவருடைய அற்புதத்தில் நிலைத்திருக்க வேண்டாம். උන්වහන්සේගේ හාස්කම් තුල රඳා පවතින්න එපා. அவருடைய வல்லமையில் நிலைத்திருக்க வேண்டாம். උන්වහන්සේගේ බලය තුල රඳා පවතින්න එපා. அவருடைய வார்த்தையில் நிலைத்திருங்கள். උන්වහන්සේගේ වචනය තුල රඳා පවතින්න. இந்த வார்த்தையில் வல்லமை இருக்கிறது. මේ වචනයට බලය තිබෙනවා. அபிஷேகம் இருக்கிறது. ආලේපය තිබෙනවා. அற்புதம் இருக்கிறது. හාස්කම් තිබෙනවා. நேற்றும் இன்றும் என்றும் மாறாத இயேசு உங்கள் தேவன். අදත් හෙටත් නොවෙනස් වන්නා වූ යේසුස් වහන්සේ තමයි ඔබගේ දෙවියන් වහන්සේ. Don't abide in the miracles. Don't abide in the power of God. Don't abide in the anointing. Abide in him. Abide in his word, and the word has power, anointing and miracles. Jesus Christ is the same yesterday, today and forever. நமது ஆண்டவராகிய இயேசு අපේ දෙවියන් වහන්සේ යේසුස් වහන්සේ இன்றும் அற்புதம் செய்கிறவராய் இருக்கிறார். අදත් හාස්කම් කරන තැන වහන්සේ වශයෙන් සිටිනවා. Our Lord Jesus Christ is a miracle performer even today, but he should increase and every one of us should decrease. ஆனால் அவர் பெருகவும் நாம் அனைவரும் சிறுகவும் வேண்டும். නමුත් උන්වහන්සේ උසස් වෙන්නත් අපි සියලු දෙනාම ඇවිල්ලා පහත් වෙන්නත් අවශ්‍යයි. சாட்சி என்ற பெயரில் உங்களை பெருமைப்படுத்திக் கொண்டு திரிவதை நிறுத்துங்கள். සාක්ෂි කියන නමින් ඇවිල්ලා නුඹේ නම ඔසවාගෙන නැත්නම් ඒක උඩඟුකමින් පවත්වාගෙන යන එක නවත්වන්න. சரியான சாட்சி எப்படி இருக்க வேண்டும் தெரியுமா? හරි ඇත්ත අවංක සාක්ෂි කොහොමද දන්නවද තිබෙන්නේ? கொஞ்சம் கூட நம்மை மகிமைப்படுத்த கூடாது. ඒ කියන්නේ ටිකක් හරි තමාව මහිමයට පත් කරගන්නේ. முழு மகிமை ஆண்டவருக்கு போக வேண்டும். මුළු මහිමේම ඇවිල්ලා දෙවියන් වහන්සේට තමයි ලබා දෙන්නේ. The right kind of testimony should not glorify us even in a minute detail, but it should glorify God in its maximum. But today we are living in a very falsified world. ஒரு பொய்யான மாயையான உலகத்திலே வாழ்ந்து கொண்டிருக்கிறோம். අද අපි ජීවත් වන්නා වූ ලෝකයේ අසත්‍යයෙන් පිරි මායා වූ ලෝකයක් මත අපි ජීවත් වෙන්නේ. சாட்சி என்ற பெயரில், සාක්ෂි කියන්නා වූ නමින්, சுவிசேஷம் என்ற பெயரில், සුභාරංචි කියන්නා වූ නමින්, ஊழியம் என்கின்ற பெயரில் සේවයන් කියන්නා වූ නමින් அவன் தன்னை மகிமைப்படுத்திக் கொண்டு திரிகிறான். එක් පුද්ගලයන් ඇවිල්ලා තම තමාව මහිමයට පත් කරගනිමින් Many සිටිනවා. people are self glorifying. They are glorifying themselves. They are elevating themselves on the pretext of glorifying God. That should stop. ஆகவே அன்பானவர்களே, එනිසා ප්‍රේමවන්තයනි, யோவான் அவர் தைரியமாக அவர்களை பார்த்து டெக்னியா
பிள்ளைகளே நீங்க வித்தியாசம் என்று சொன்னது போல යොහන් ඇවිල්ලා තමාගේ දරුවන්ව බලලා ටෙක්නියා ඇවිල්ලා නුබලා සෑම දෙනාක්ම ඇවිල්ලා හරි වෙනස් කියලා ඔහු ප්‍රකාශ කරනකොට நானும் உங்களை பார்த்து டெக்னியா என்று தைரியமாய் சொல்ல ஆண்டவர் எனக்கு கிருபையை கொடுத்திருக்கிறார் என்று நினைக்கிறேன். දේවගතිවරයාත් හිතනවා ඇවිල්ලා ඔබලා සියලු දෙනාම බලලා ටෙක්නියා කියලා කියන්න දෙවියන් වහන්සේ ඒ විශ්වාසය සහ ධෛර්යවන්තකම මේ සභාවෙන් ඔහුට දීලා තිබෙනවා I කියලා. believe the Lord has given me the same grace that he has given John, where in which he can, or I can boldly call you my children, because we don't run behind miracles or people, we go behind Jesus, the greatest miracle performer. ஏனென்றால் நாம் மக்கள் பின்னால் ஓடுவது கிடையாது, මන්දයත් අපි මනුෂ්‍යයන් පසුපස දුවන්නේ නැහැ. நாம் ஓடுவது இயேசு கிறிஸ்து பின்னால். අපි දුවන්නේ ඇවිල්ලා ක්‍රිස්තුස් වහන්සේ පසුපස පමණයි. Praise the Lord. நல்லா இருக்கீங்களா? ස්තුති වේවා. හොඳින් ඉන්නවද? சந்தோஷமா? සන්තෝෂයිද? அடுத்த ஞாயிற்றுக்கிழமை உங்களை சந்திப்போம். நேரடியாக பார்த்து கொண்டிருக்கிறவர்களுக்கு விடை கொடுக்கும் நேரம் வந்து விட்டது. මීළඟ ඉරුදින අපි හමුවෙමු ඇවිල්ලා සජීවීව අපත් සමග රැඳී සිටින ඔබට ඇවිල්ලා සමු ගැනීමට දැන් අපිට වේලාව පැමිණ තිබෙනවා. சந்தோஷமாய் போய் வாருங்கள். வருகிற ஞாயிற்றுக்கிழமை உங்களை சந்திப்போம். සන්තෝෂයෙන් ගිහිල්ලා එන්න අපි එන්නව ඉරුදින හමුවෙමු. So those of you who are live with us from all over the world, bye bye, God bless you. We shall meet you next Sunday, and the rest of us shall we rise up to our feet. மற்றவர்கள் எழுந்திருப்போமா? අපි සියලු දෙනාම නැගී සිටිමු. யாராவது ரெண்டு பேர் சொல்லுங்க.